Hai, Wawan. Hai, Bonso. Hai, guys. Jangan biar dikira kita no ready. Tidak sedasi dewi kota sebi dulu sini kan api satu dah kata agar pulak ke pulak mulai kan di mimpi ke kira dulu na mele ya nih sedene anu pur ke dewi kota sering api pulak agar hademu ina tidak sedasi hadapu ya beragam. Anita, paper paper yang nanti ya kalau itu grup pakai foto yang kita papers nanti ya. Se se Shanti Karma, aduh Budi Shanti Karma sekarang mana mau pergi kegiatan ini? Mau nampai negara kita nanti kita kali ini. Online lah ini dekat ini mana tuh? Hari finished. Has Hansa, ada lagi berapa? Gan, das das kau dah ada lagi berapa tuh? Tidak salah sih, mereka di dalam sergan ada libur ya, tapi usah gue mau dari, oh ada libur ya, hari dah agak nggak pulang, anit teh deng, mati ke hatimu, mangkil aja nang kini kayak kami kaku, hari, tidak salah sih, favorit kan nanti kau orang ini ada, tidak salah sih, mereka foto serpi, menggrup lagi foto ya, dah nanti kau orang ini ada usah, lama. Ada the paper ini nanti. Mau tukar nanti ya, nih. Untuk paper setia kan lama lesi itu kota. Balan pertanyaan kyo mu. Testa like dia दान से paper अब दे. सब पढ़ा के ग्रुप के दान से फोटो का दे. ओ सर बोलो हाँ हाँ एक मैं ग्रुप के दान. Grup kerja mau balan ya. Tesla, dia kriket sekarang kalau jangan pria tuh yang ini ini samiksha yang kedi, putri yang panas dia pun laba dan tor tulur yang pas dekker deh, anak orangnya yang kerja nggak ada. Tesla mati ya, terus ekdina lama mati ya. Terus memang dino nih dah saat ini kau rukun dino nih power tooling nanti ini, ini di mana, ini test, sarat tuh lagi, pahalus dene ku test sekarang kan narawat ini, tuh orang pahalus dene ku kyuah mau ngelihat pena test trauma, kotas dehi kita bisa lihat dia, nama ini kotas test kita rak kah dia, nama ini kotas ekdina tuh narawat Tes tarang itu nara pada kan tin no, pahli. Itu orang pahalus di nagi ani, ini tes rau makian ni kan, pahli. Tes tarang itu, viseshana pada dalan ya, pamana kian apa sahaja dalan ya, terus ada, ane viseshana pada neti ni sa, pahalus di nagi kian ni kan, api rau makapin ni liye no, pahala baik. Orang matik ke rau ni, ada kan orang ni mega, kerupun neti kan, dia matik kau kerai ya. Tapi buaya itu, ekhnya kan pelajaran tu pulak. Dah, ilangnya tarul aku na dah tuh dina tu test ha, ekdina na dia kara ini tarang gana naram bola tiga. Dah tuh dina, ekhnya jadi dekam naram bola buka tin ni mana meten. Tapi meten tu aku tu dah tuh dah kara. Meten tu dah tuh dah kara. Ini pas se, neng terung gana meten tu dah tuh dah mahal. Pahalain dah tu nak, ni kotas dekat mana tamai test kian. Ni aku cuma dah pahal, way. Ini sah meten tenno ni dekai. Adri, ban. Test kau cuma pahal kini nol. Dekai dah tu nai pahal, adri. Ini pasal pas ni aku memang akar dekai ni kak. Eka akar ya kot narba nanti budi. Pas ni, baru pahal kini. Ini tu ni dekai nama apa? Adri. Mega pahli kau orang ina tu sa online lah mai apa pahli kau orang ina na tu sa. Ini pasi raw makeup. Pahat dia di menu rupa satu hana pita pat keraga na dia di toro tura sering ek ek pensil ayat awe awe ganan soya dalu pedes tura eva liat apa. Dah ukum panah kini na ikir kini na. Ini dalam panah kini.
දැන් පේනවා මේ අවකාශ 1යි 2යි 3යි 4ක් තියෙනවා. ඒතකොට එළිය දන්නවා. මෙතන 5යි මේ දෙක 15යි 15යි 5යි 20යි. 20යි කියන්නේ මෙතන කීයද ළමයි එතකොට? 30යි. 30යි. ඒතකොට 50 හැදෙන්න ඕනේ. 30 දැන් 4ක් තියෙනවා. 4ෙම එකතුව 4ෙම එකතුව තමයි 50 වෙන්නේ. පැහැදිලිද? ඊට පස්සේ රෝම දෙකේ අහනවා. මේ රෝම එක අපි හැදුවේ. රෝම දෙකේ අහනවා. හරි ලේසි කොටස බලන්න. මෙම එක් දින තරඟ නරඹා තිබූ පිරිස කොපමණ වීද? එක් දින තරඟ නරඹා තිබූ පිරිස. දැන් කාට උත්තර කියලා එක් දින තරඟ කී දෙනෙක් නරඹලා තියෙනවද කියලා? 43. 43යි. මේ බලන්න එක් දින රවුම. ඉස්සෙල්ලා ටෙස්ට් රවුම ගත්තා වගේ එක් දින රවුම මෙන්න එක් දින රවුම. පැහැදිලි? මෙයත් එක් දින තරඟ නරඹලා තියෙනවා. මෙයත් එක් දින තරඟ නරඹලා තියෙනවා. ඒ නිසා මේ දෙගොල්ලම එක් දින තරඟ නරඹලා තියෙන නිසා 13 එකතු කිරීම 30 වෙනවා. උත්තරේ 43යි කියලා. මාත් එක්කම ලියාගන්න. සරප්‍රේතය මාත් එක්කම ලියාගන්න. රූපසරහ ඇඳගන්න. සටහන් කරගන්න. මේ මාත් එක්කම ලියන්න. පුළුවන් තරම් ප්‍රශ්න හතරක් විතර සාකච්ඡා කරමු බලමු අද දවසේ. 12 මාරු වුණාට කමක් නැද්ද? කමක් නැහැ සර්. දොක් නැනේ පැය භාගයක් අපිට පහු වෙච්ච නිසා අපි පැය භාගයක් ඉස්සෙත් තියන අල්ලු. ඊළඟට මෙම 50 දෙනාගෙන් 33 දෙනෙකු පිරිනිවන් අතර ඔවුන් සියලු දෙනාම එක් දින තරඟ නරඹා තිබුණේ තවද පිරිමින් නම් දෙනෙකු ටෙස් තරඟ නරඹා තිබුණේ ඉහත දියේදී වෙන රූප සටහන නැවත පිටපත් කරගෙන නැවත අඳින්න පිටපත් කරගෙන පිරිමි දැක්කෙන උපකූලකය සුදුසු පරිදි එහි ඇතුළත් කොට එක් එක් පෙදෙසට අයත් අවයව ගන්න සොයා අදාළ පෙදෙස් තුල ඒවා ලියන්න. දැන් හරි ලස්සන කතාවක් තියෙන ළමයි මතකනේ සඳුත් අපි මේ වගේ ගානක් හදුවා. දැන් අපිට මෙහෙම ඉන්නවා. එහෙම තියෙනවා ටෙස් තරඟ. පැහැදිලිද? ටෙස් තරඟ ටික තියෙනවා. එක් දින තරඟ ටිකක් තියෙනවා. දැන් වැඩේ තියෙන්නේ 50 දෙනාගේ 33 දෙනෙක් පිරිමිලු. වන අතර ඔවුන් සියලුම දෙනා. ඔබට තේරුම් ගන්න. ඔගොල්ලෝ ගානක් තේරුම් ගන්න ටිකක් හිමින් කියවන්න. ඇයි ඒ හිමින් කියවන්නේ? ඒක හොඳට ධාරණයට යන්න ඕනේ. අවබෝධයට යන්න ඕනේ. මේක තේරුම් අරගෙන යන්න ඕනේ නිසා වචනේ මාත යන්න. ඔවුන් සියලු දෙනාම එක් දින තරඟ නරඹා තිබුණේ. දැන් මම මෙන්න පිරිමි කියලා කවුමල් ගත්තොත් පිරිමි. ඊට පස්සේ මේක ගමු එක් දින කියලා. එක් දින. එක්කෝ ඔහොම වෙන්න ඕනේ. එහෙම නැත්නම් මේක එක් දින කියලා අරන් මම ඉදා කිව්වා මේක ගන්න හැටි. මේක පිරිමි කියලා ගන්න. මේක පළවෙනි එක මේක දෙවෙනි එක අපි බලමු මේකෙන් තෝරගමු හරි උත්තරේ අපිට තර්ක කරලා ගන්න ඕනේ. පැහැදිලිද? එකපාරට රවුම දින්න යන්න එපා වර්ගේ. පිරිමි වන අතර උන් සියලු දෙනාම එක් දින තරඟ නරඹන්න ඕනේ. මෙන්න පිරිමි. මේක ගත්තොත් මෙතනත් පිරිමි ඉන්නවා ළමයි මෙතනත් පිරිමි ඉන්නවා. පිරිමි රවුම ඇතුලේ මේ ඩොට් දෙකම තියෙන. මෙතන ඉන්න කට්ටිය එක් දින තරඟ නරඹලා මෙතන ඉන්න කට්ටිය එක් දින තරඟ නරඹලද? එක් දින තරඟ නරඹලද මෙතන ඉන්න කට්ටිය? ඔන්ලයින් එක් දින රවුම ඇතුලේ ඉන්නේ. හයක් හොඳට තේරුම් ගන්න. මෙතන පිරිමි ඉන්නවා. හැබැයි එක් දින රවුම ඇතුලේ නෙමෙයි. ඒ නිසා මේ පිරිමි කට්ටිය එක් දින තරඟ නරඹනවද? උත්තර දෙන්න ඔන්ලයින් ළමයි. නැහැ. ඕ මොකද එක්කෙනෙක් නෙමෙයි ගොඩක් කට්ටි ඉන්නවා නේද? හැමෝම උත්තර දෙන්න මයික් ඔන් කරලා. ඒ නිසා මෙතන කට්ටිය එක් දින තරඟ නරඹන්නේ නැහැ. හැබැයි මෙතන තව පිරිමි රවුම මෙතන විතරයි පිරිමි ඉන්නේ. හැබැයි මේ කට්ටිය ඉන්නේ එක් දින රවුම ඇතුළේ. ඒ නිසා එක් දින තරඟ හැම පිරිමි කෙනෙක්ම නරඹනවා. ඒ නිසා මේක තමයි හරි රූප සලහ. මේක වැරදි. තේරුනේ නැති අය තුස්සන්. ඒ නිසා අපි එක් දින රවුම ඇතුළේ තමයි පිරිමි රවුම ඇඳගන්නවා. පේනවනේ පුළුවන්. 30 එක් දින රවුම ඇතුළේ ඔක්කොම 43ක් ඉන්නවා. ඒ නිසා හරි කතාව.
නිසා මේක ඇතුලෙන් ඇඳ ගන්න කිරිමි කියන රෝගය. මෙන්න අලුත් රූප සටහන හැමෝම මාත් එක්ක ඇඳ ගන්න. හැමෝම මාත් එක්ක ඇඳ ගන්න. මෙතන 50යි. ඒ රෝම ටෙස්ට්. මේ රෝම එක් දින. මේ රෝම කිරිමි. කිරිමි රෞමේ ඉන්නවයි කියනවා 33 දෙනෙක්. කිරිමි 33 නිසා මේක 33යි කියලා මෙතන කැපෙන්න ලියන රෞම. අපි දන්න එක දින රෞමේ 43ක් හිටියා. ඔක්කොම 43ක් හිටියා මේකේ 15ක් හිටියා ඔක්කොම. ඒතර මේ තෝරාගත්ත ආකාරය කවුරු හරි ඒක තේරුම් ගන්න හැටි මෙහෙම ලියා ගන්න. මොකද විභාගෙදී ඔය වගේ ප්‍රශ්නයක් ඇහුවොත් ගලප ගන්න බැරි වෙනවා. ඔයගොල්ලෝ ඔහේ ලිව්වොත් එහෙම Tamanta කැමති එක අවසාන උත්තරේ හරි උත්තරේ ඉන්නේ. ඒ නිසා ඒ තෝරා ගැනීම තර්ක කරලා ගන්න ඕන එකක් ඒක. මේ 2016 ඉවරයට 2017 ගන්න මේ ගමන් හදාගෙන යන්න පුළුවන්. 2017 හදාගෙන යන්න පුළුවන් ඉවරයට. වේගින් ඉවර වෙන කට්ටිය ඉන්නවනේ. ඒ කට්ටියට 2017 හදන්න පුළුවන්. අනිත් කට්ටිය මාත් එක්ක කරමු මේක. කවද හරිද? ඔයගොල්ලෝ කැමරා සොන් කරගත්තාම බොහොම හොඳයි හැම දරුවෙක්ම ළමයි. දරුවෝ පන්තියට සහභාගී වුණා නම් ගොඩක් හොඳයි. හරි ඊළඟ කොටස බලන්න. ඉහත දී ඇති වෙන්රු නැහැ. ඒකේ තව එකක් තියෙනවා. තවද පිරිමින් නම දෙනුකු ටෙස්ට් තරඟ නරඹලා තියෙනවා ළමයි. පිරිමින් නම දෙනුකු. එතකොට බලන්න පිරිමි රවුමි ඉන්නත් ඕනි. පිරිමි රවුමි. මේ රවුම දිහා හොඳට බලන්න. මෙතන මේ රවුම මෙතන ඇගිල්ල තිබ්බොත් මේ කට්ටිය ටෙස්ට් වෙනවනේ. ටෙස්ට් රවුමටත් අයිති. එක් දින රවුම ඉන්නවා. නමුත් ඒගොල්ලෝ කියන්නේ පිරිමි නම දෙනකොට ටෙස්ට් තරඟ නරඹනවා කියලා. ඒකෝ මේ කට්ටිය ටෙස්ට් බලපු පිරිමි මේ කට්ටිය එක් දින නරඹපු කට්ටිය. ඒ නිසා මෙතනට නමේ දාගන්න. පැහැදිලිනේ? අන්න ඒවා මාත් එක්කම ලියාගන්න. දැන් ඊට පස්සේ අපිට පුළුවන් එතනට 9 දාගත්තාම 33න් 9ක් අඩු කරාම මෙතන 24යි. මේ කොටස 24යි. ඔයාලට තව දෙයක් කියන්න මම යද්දකේ. මොකද්ද දිනුත් පැහැදිලි නෑ පස්සේ. මේ රවුමම තියෙනවා මෙතන වෙනසක් නෑ. එතනින් පිට මේ හිස් කොටස ඒ දෙක තියෙන තැන වෙන මුකුත් වෙලා නැහැ. ඒ නිසා මෙතන දෙක දාගන්න පුළුවන්. ඒ ඒ මේ කොටසම ඒ විදිහටම තියෙනවා. හැබැයි මෙතන මේ ඇතුලේ 13 තිබ්බ ප්‍රදේශය බලන්න ඕගොල්ලෝ හොඳට. 13 තිබ්බ ප්‍රදේශය දැන් කොටස් දෙකකට බෙදිලා ඒ 13 තිබ්බ ප්‍රදේශයෙන් එක කොටසකට 9ක් ගියා නම් ඉතුරු කොටස කීයද දෙන්නු? 4 4 ඊට පස්සේ මේ 33 තිබ්බ ප්‍රදේශය හොඳට බලන්න. 30 තිබ්බ ප්‍රදේශය ඒ ප්‍රදේශයේ තමයි මේ කොටස් දෙකම 24යි 30 කියන දෙකම තියෙන්නේ. වෙනවද? 30 කියලා තිබ්බ කොටස තමයි මේ රවුමක් ඇදිලා කොටස් දෙකකට බෙදුනේ. ඒතකොට මේ 30න් 24ක් මෙතනට ගියාම මෙතන ඉතුරු කොටස කීයද? 6යි. මේ කොටස 6යි. මම හරි ඒසි කියන්නේ නේ. මේක ට්‍රැක් එක හරියට අල්ලගත්තොත් මේ මේ පහවසර ළමයි අදට ගණන් මේවා. ලැජ්ජ කරනවා කියලා ඔයගොල්ලෝ මොනේ? ඒර ඔයගලට ඇස්පෙරීම හොඳට හොඳට දියුණු තියුණු කරගත්තොත් මේ කතාව පේනවා. එළියට උඩ ඉන්න කට්ටිය වෙනස් වෙන්නේ නැහැ පහයි. මොන කිව්ව නෝකට ලකුණු ටික හම්බ වෙනවා. දැන් අවසාන ප්‍රශ්නෙට උත්තර දෙන්න පුළුවන් අපිට. රෝම 4 එක් දින තරඟ නරඹා තිබූ ගැහැණු කොහොමන වීද? දැන් ගැහැණු වහන්නේ ඉතින් පිරිමි දීලා ගැහැණු වහනවා කියන්නේ පිරිමි ඇතුලේ නෙමෙයි ගැහැණු ඉන්නේ නේ. පිරිමි රවුමේ එළියේ ඉන්නේ.
එනම් පිරිමි ගවුමෙන් එළියේ ඉන්න සියල්ලෝම ගැහෙන. හොඳට බලන්න. පිරිමි ගවුමේ තියෙන කෝඩ් එකේ 924යි. අනිත් සියල්ලෝම ගැහෙන. මේ හරි ඉන්න කට්ටිය ගැහෙන. හරි. ඒගොල්ලෝ ටෙස්ට් බලලා තියෙනවා. බලන්න හොඳට ටෙස්ට් රවුම් ඇතුලේ ඉන්නවා. එක් දින රවුම් ඇතුලේ ඉන්නවා. එක් දින බලලා තියෙනවා. පැහැදිලිද? මෙතන ඉන්න කට්ටිය ගැහෙන. එක් දින නරඹනවා. හැබැයි ටෙස්ට් නරඹනවාද? මෙතන ඉන්න ගැහෙන කට්ටිය ටෙස්ට් නරඹනවාද? නැහැ. ඇයි ඒ ටෙස්ට් රවුම් ඇතුලේ නැහැ ඇඟිල්ල? මේ පේනවා නේද ඇඟිල්ල තියන් ඉන්න දැන්. ඒක ප්‍රශ්නේ යන්නේ එක් දින තරංග නරඹා තිබූ ගැහෙන. හැබැයි එක් දින පමණක් කියලා කියනවද? එක් දින කියන වචනේ විතරක් නිකන් කියනවා. හොඳට තේරුම් ගන්න. එක් දින පමණක් කියන වචනේ බැරි වෙලාවක්වත් දැම්මොත් ටෙස්ට් ගන්න බෑ. ටෙස්ට් තරංග නරඹපු ගැහෙන ගොඩේ ඉන්න ඒ ගැහෙන සෙට් එක ගන්න බෑ. තේරුණාද? එක් දින පමණක් කියන්නේ හැබැයි එක් දින නරඹලා තියෙනවා. ඒ කියනකොට මෙතන ඉන්න කට්ටියත් එක් දින නරඹලා තියෙනවා මේ ගැහෙන සෙට් එක. මේ සෙට් එක එක් දින නරඹලා තියෙනවා. ඒ නිසා මේ දෙකම ගන්න ඕනේ. ඒ නිසා අවසාන ප්‍රශ්නයේ උත්තරේ රෝමිලක් මහතර 4 6 10. ඔව් උත්තර හරියයි. හරි දාගන්න මට කලින් කරපු අය අනිත් අය ගැටලුවක් නැහැ. දැන් මාත් එක්ක කරපු අය හරි සේනාදී මට WhatsApp මැසේජ් එකක් දාන්න පුතේ. දැන් මොකක් හරි දාන්න. ඕකේ සර්. දැන් මොකක් හරි දාන්න මම එවන්න ෆොටෝ එක. මේ මාත් එක කරපු අය ඉන්නවනේ දැන් මේක. ආ ඕගොල්ලෝ මේ ගාන ආයි ප්‍රැක්ටිස් වෙන්න ඕනේ තනියෙන් හදලා. ඊළඟ සමහර කට එක පාරක් හදන්න එක ගානක් එක පාරක් හදන්න. අඩුම ගාන. ඔතන තනියෙන් හදනකොට මේ පන්තිය කරපු දේ මතක් වෙනවා. හරිද යකු නම්බර් එක සේනාදී වැඩේ හරි ඔකේ සර් හරි හරි වැඩේ හරි අහු නමුද දැන් ඉන්න හැමෝම 2017 ගානට මම ඒකෙත් ප්‍රොග්‍රෑම් දාන්න අනිත් පැටි 2017 කරන් යන තේරුනේ නැති කවුරු හරි ඉන්නවා නම් අතුස්සන්න මේ ගානේ කොයි හරි දැන තේරුනේ නැති කවුරු හරි ඉන්නවා නම් අතුස්සන්න හරි 2017 හදන්න කියවලා මම එනකන් කියවලා ට්‍රයි කරන් ප්‍රශ්නේ කියවලා සර් පේපර් එක දානවද? ඔව් මම දාන්නම්. මම ගෲප් එකට දාන්නම්. දැන් බලමු. දැන් මේ papers නැති අය මට message එකක් හරි දාලා තියන්න මම paper එකේ photo එක හරි එවන්න. මොනවායි ප්‍රශ්න හතරක් හදාගත්තා නම් අද ඇති ළමයි හොඳටම ඇති. උගලන්ට ලොකු අවබෝධයක් කියනවා මේ කුල ගාන හදාගන්න ලකුණු 10ක්. ප්‍රදේශ හරියට කියව ගන්න නම් අදාළ රවුම් ඇතුලේ ඉන්නවද නැද්ද කියන අර්ථය විතරයි ගන්න ඕන ළමයි. රවුම් ඇතුලේ ඉන්නවනම් ඒ කියන රවුමට අදාළ විස්තරයට අයිති. රවුමේ නැත්තම් අයිති නෑ. ඔච්චරයි. ඒක තමයි අනුපූරකය කියලා අපි ඉගෙන ගත්තේ. මේක ලියන එක කවුරු හරි ඉන්නවද තුස්සන්? දස් දාහතත් දොළොස් ගානම යෙන්නේ
වෙන රූප සටහන අඳගෙනම කියවමු. මේ පේනවනේ මම අඳින හැටි. මේ විදිහට ඇඳනවා හරි කාලේ ඉතුරු ළමයි මහගෙදී. අන්තිම අප ළමයි ගැටලු තියනවා නේද? මේකේ පරණ රෙකෝඩින්ග්ස් වලට තව දාන්න බැරි නම් ළමයි තව අර පරණ ඒවා පොඩ්ඩ ලිස්ට් එක හදලා නැහැ. කොටසයි තියෙන ඉතුරු කොටසත් එකතු කරලා ඔක්කොම එක පාටම මම දාන්න. හෙට දියාට කොහොම හරි දාන්න ගෲප් එකේ දාලා තියන්න. එතකොට මෙතෙක් කරපු රිවිෂන් පන්දියේ සීරුම් රෙකෝඩින් ටික තියෙනවා ඔයගලන්ට මේ බලන්න පුළුවන්. පැහැදිලිද? දැන් ගාන සිසුන් 50 දෙනෙකුගෙන් සමන්විත පන්තියකට 1 2 හා 3 ලෙස අංකණය කළ හැකි ගණිත ගැටලු 3ක් දෙරළදී. මේ තියෙන එක් එක් ප්‍රශ්නයට නිවැරදිව විසඳුම් දීපු අය. මේ පළවෙනි ප්‍රශ්නයට නිවැරදි විසඳුම්, දෙවෙනි ප්‍රශ්නයට නිවැරදි විසඳුම් දීපු අය එහෙම තියෙනවා. ගැටලු 3ෙන් එක් ගැටලුවකටවත් නිවැරදි විසඳුම් නොලැබූ සිසුන් ගණන 6කි. ඒ නිසා රවුම් 3ෙන් කොහෙද ලියවෙන්නේ ඒක 6? එලි එකකටවත් නිවැරදිව දීලා නැහැ. එතකොටනේ රවුම් තුනේ එකකටවත් අයිති නැහැ. ඊට පස්සේ පළවෙනි ගැටලුවට පමණ නිවැරදි විසඳුම ලැබූ සිසුන් ගණන පළවෙනි ගැටලුවට පමණ. එතකොට ඔගොල්ලෝ යන්න පළවෙනි ගැටලුවට. එතකොටනේ මේ පළවෙනි ගැටලුව. පළවෙනි ගැටලුවට පමණක් නිවැරදිව දීලා තියෙනවා. ඒ කියන්නේ මේ ප්‍රදේශ තුනේ මොකක්ද? 1 2 3 කියන ප්‍රදේශ තුනේ මොකක්ද? දෙක. දෙක. මේ ප්‍රදේශයේ විතරයි නිවැරදිව විසඳුම් පළවෙනි ප්‍රශ්නයට පමණක් නිවැරදි විසඳුම් දීලා තියෙන මේ ප්‍රදේශය විතරයි. අනිත් රවුම් දෙක අහුවෙන්නේ නැහැ. ඒ නිසා මේ ප්‍රදේශයේ 20යි කියලා දාගන්නවා. උඩේක නැද්ද? හ්ම්. ආ හරි. හරි. මාත් එක මැදගෙන ලියාගෙන යන්න. තුන්වෙනි ගැටලුවට නිවැරදි විසඳුම ලැබූ සිසුන් ගණන 8. තුන්වෙනි ගැටලුවට නිවැරදි විසඳුම ලැබූ සිසුන් ගණන 8. හොඳට අහගෙන ඉන්න. ඔල්මන් ආවට අහපු බලන්න එපා. ඔගේ ඒත්වලෙන් ඕන. දැන් දැක්කම පන්ති එක පටන් ගන්න පිළිවෙච්ච දේ. තමයි බලන්නේ කොහොමද විසඳුම් කරන්නේ. තුන්වෙනි ගැටලුවට නිවැරදි විසඳුම් දෙන්නේ මෙතනදී ඉන්නේ ළමයි. මෙතනදී ඉන්නේ නැත්තම් මුළු රවුමද? මුළු රවුමද? මුළු රවුමම. දරුවෝ පැහැදිලිව තේරුම් ගන්න. මුළු රවුමම. පැහැදිලි. ඒ නිසා රවුමම අදාළ වෙනවා නම් ඒක ලියන්න ඕනේ මෙතනින් 8යි. එතකොට මේ 8 කියන උට ඕගොල්ලෝ ඔළුවට දාගන්න ළමයි ඔගොල්ලෝ ගොඩක් අය කරන්නේ කරගෙන වැරද්දක් තමයි. මේ 8 කියන්නේ මේ දෙකේ එකතුව කියලා අමතක කරනවා ටික දුරක් යනකොට. පැහැදිලිද? දැන් මේ හිස්තැන දන්නෙත් නැහැ. මේ හිස්තැන දන්නෙත් නැහැ. කමක් නැහැ. නමුත් අපිට මේ හිස්තැන දෙකේම එකතුව ඕන වෙන වෙලාවක් ආවොත් මේ 8 පාවිච්චි කරන්න පුළුවන්. පැහැදිලිද? ඒක තේරුම් ගන්න. ඊට පස්සේ 2 හා 3 ගැටලු දෙකටම නිවැරදි විසඳුම් ලැබූ කිසිම සිසුවෙකු නොවිය. හරිනේ? 2යි 3යි දෙකටම උත්තර දීපු කෙනෙක් නැහැ. ඇයි? රවුම කැපෙන්නේ නැඳිලා නැහැ. 2යි 3යි. වෙනවද? 2යි 3යි කැපෙන්නේ නැඳිලා නැහැ. රවුම එක සම්පූර්ණයි. අසම්පූර්ණ වෙන රූප සටහන යන දත්ත ටික සටහන් කරා. සිසුන් 50 මෙතන ලියලා නැහැ. සිසුන් 50ක් ඉන්නවා මේකේ. රවුම දෙක එක එක ගැටලුවක එක් ගැටලුවකට වඩා එකකට වඩා වැඩි ගැටලු සංඛ්‍යාවකට එකකට වඩා වැඩි ප්‍රමාණයකට නිවැරදි විසඳුම් ලැබූ සිසුන් නිරූපණය කරන පෙදෙස වෙන් රූප සටහනේ අඳුරු කර දක්වන්න. දැන් ළමයි කියන්න බලන්න වෙන් රූප සටහනේ මෙන්න එක මම මේක දෙක මේක තුන හතර පහ කියලා ගන්න ප්‍රදේශ ටික. හරිද? දැන් කාඩ් කියන්න පුළුවන් එක ප්‍රශ්නයකට වඩා වැඩි ගැටලු. ඒ කියන්නේ එක ප්‍රශ්නයකට වඩා උපරිම තියෙන දැන් ප්‍රශ්න දෙකයි නෙමෙයි නේද? තුනටම දීපු කට්ටිය නැහැ.
එහෙනම් ප්‍රශ්න දෙකකට උත්තර දීපු කට්ටිය ඉන්නේ මොන ප්‍රදේශවල? දෙතයි හතරයි බලපු ගාම පේනවා. තේරෙනේ? මේ ප්‍රදේශයේ එක්කෙනයි ඉන්නේ. දෙවෙනි ගැටළුව විතරයි. මේ ප්‍රදේශයේ පළවෙනි ගැටළුව විතරයි. මේ ප්‍රදේශයේ තුන්වෙනි ගැටළුව විතරයි. ඒ නිසා මෙන්න මේ ප්‍රදේශය අඳුරු කරන්න තියෙන්නේ. දෙවෙනි ප්‍රදේශය හතරවෙනි ප්‍රදේශය. අඳුරු කරගන්න. පැහැදිලි නැති කෙනෙක් ඉන්නවා නම් උත්සන්න මම පැහැදිලි කරන්න ආයි. පැහැදිලි නැති කෙනෙක් ඉන්නවා නම් උත්සන්න මම ආපහු පැහැදිලි කරන්න. හංසක පැහැදිලිද? නෙත්මි. හරි. දැන් මුලින්ම මේ මෙන්න මේ ප්‍රදේශයට ගියොත් එහෙම බලන්න මේ මේ පෑන තියෙන තැන මම දෙවනි රවුම ඇතුලේ ඉන්නවා. පේනවනේ? හැබැයි මම පළවෙනි රවුම ඇතුලේ ඉන්නවද? නෑ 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 නෑ. ඒ නිසා මම එක ප්‍රශ්නයකට විතරයි දෙවෙනි ප්‍රශ්නයකට විතරයි උත්තර දීලා තියෙන්නේ. හැබැයි මම මෙතනට ආව මම දෙවෙනි රවුම ඇතුලේත් ඉන්නවා පළවෙනි රවුම ඇතුලේත් ඉන්නවා. ඒ නිසා මම ප්‍රශ්න දෙකටම නිවැරදිව පිළිතුරු දීලා. පැහැදිලිනේ? මෙතනට ආව පළවෙනි ප්‍රශ්නෙට පිළිතුරු දීලා තියෙනවා. හැබැයි දෙවෙනි ප්‍රශ්නෙට නෑ තුන්වෙනි රවුම ඇතුලේත් නෑ නිසා ඒ ප්‍රශ්න දෙකට නිවැරදිව පිළිතුරු දීලා නැහැ. මෙතනට ආව තුන්වෙනි ප්‍රශ්නේ පළවෙනි ප්‍රශ්නේ දෙකටම දීලා තියෙනවා. එතනට ආව තුන්වෙනි ප්‍රශ්නේ විතරයි. දැන් පැහැදිලිද මේක? ඇහෙන්නේ නැහැ බුදු. ඔව් සර් පැහැදිලි. පැහැදිලි නේ බුදු. හරි. හරි. දිනුෂි පැහැදිලි? ඔව් සර් පැහැදිලි. එන අඳුරු කරගන්න ඕගොල්ලෝ අදාළ ප්‍රදේශයේ මාත්‍රිකව. ඊට පස්සේ දෙවෙනි ගැටලුවට නිවැරදි විසඳුම් ලැබුණු සිසුන් ගන්න සොයන්න. දෙවෙනි ගැටලුව කියන්නේ මෙන්න මේ රවුම. දෙවෙනි ගැටලුවට නිවැරදි විසඳුම්. දෙවෙනි ගැටලුවට පමණක් කිව්වොත් මෙතන. හරි. පමණක් කියන වචනේ නැහැ නේද? පමණක් කිව්වොත් එයා විතරයි ඉන්නවනේ අනිත් ඒවා බෑ. එහෙම කියන්නේ දෙවෙනි ගැටලුව ට කියන්නේ මේ රවුමටම නේද? එහෙනම් අපිට වෙන දත්ත දීලා නැහැ. ඔතන තේරුම් ගන්න ඕනේ එච්චරයි. ප්‍රශ්නේ අහනකොට වෙන දේවල් දීලා නැහැ මෙච්චරයි. දැන් අපි දන්නේ හරියටම මේ ටිකෙන් උත්තරේ ගලපන්න නේ. බය වෙන්න එපා. ඒ ටිකෙන් ගලපන්න ඕනේ. ගලපන්න පුළුවන් නිසා තමයි ප්‍රශ්නේ අහන්නේ. එහෙනම් දෙවෙනි ගැටලුවට කියන්නේ මේ රවුමටයි කොටස හොයන්න කියලා. එතකොට මේ රවුම ඇරුණාම ඉතුරු සියල්ලම සියලු අවකාශ දන්නවද කියලා බලන්න. මේක තියෙනවා, මේ දෙකම තියෙනවා, ඊට පස්සේ එළිය තියෙනවා. එච්චරයි නේ. මේ රවුම ඇරුණාම තියෙන්නේ ඒ ටික. එහෙනම් 50න් අර ඉතුරු ටික අයින් කරා, අයින් කරලා දැම්මම මේ රවුම එනවා. පැහැදිලිද? එහෙනම් රෝම ඉලක්කම් මෙතන එක හරි දෙක හරි රෝම ඉලක්කම් තුනේ උත්තරේ ගන්න පුළුවන්. 50න් ළමයි අඩු කරන්න මේ 20යි 8 කියන්නේ මේ දෙකේම එකතුව. හරි 8යි 6යි එකතු කරලා 50න් අඩු කරන්න. 50 අඩු කරේ 28 6 34යි උත්තරේ 16. අපේ හැදිලේ අත උස්සන්න අනිත් අය ලියා ගන්න. ඒක ඉතින් 16 බැරිලා මාක් කරන්න කිව්වොත් TDA නේ ඒක මාක් කරන්න කිව්වොත් මෙතන මාක් කරන්න 16. හංසක ඉංග්‍රීසි මීඩියම් එකේ නේද පුතේ ඔයා? ඔව් සර්. හා හරි හරි. ඉතින් තියෙනවා සීලාදී කරු. හංසක රෙකෝඩින්ස් ඔක්කොම බලුවා අර දිගට. තව පාඩම් දෙක තුනක් තියෙනවා සර්. සෑහෙන අධ්‍යයනය කරලා තියෙනවා නේ. බොහොම හොඳයි. ඔව් සර් ඊයේ ඊයේ අර මැසේජ් දාලා තිබ්බ ඊට පස්සේ මම බලන්න පටන් ගත්තා. බැලුවා ඊට පස්සේ අද දවල් ඉස්කෝලේ ගිහින් නෑ නේද? බොහොම හොඳයි. ඊළඟ එකට 12 උත්තරේ සර් බලන්න. රෝම 4
එන ළමයි රෝම හතර පරිස්සමට කියව. පළවෙනි ගැටලුවට එන්න පළවෙනි ගැටලුව. පළවෙනි ගැටලුවට නිවැරදි විසඳුම ලැබූ සිසුන් ගණන එතනින් නතර වෙන්න ළමයි. ඔයගොල්ලෝ මේ පොහොච්චි වගේ කියවගෙන යන්න එපා. මේ ගණ මේ කුලක ගාන එහෙම හදන්න බෑ. හරිද? මේ ඔළුවට දාගෙන එතන මේ කොටස ඔළුවට දාගෙන තමයි ඊළඟ ස්ටෙප් එක කියවන්නේ. හරිද? පළවෙනි ගැටලුවට නිවැරදි විසඳුම් ලැබූ සිසුන් ගණන එන්න පළවෙනි ගැටලුව තියෙනවා. මෙන්න මේ පළවෙනි ගැටලුව කියන්නේ මෙන්න මේක. මේකට හරියට උත්තර දීපු ගණන දැන් හරිනේ ඒ ප්‍රමාණය. දෙවෙනි ගැටලුවට නිවැරදි දෙවෙනි ගැටලුවට නිවැරදි විසඳුම ලැබූ සිසුන් ගණන මෙන් දෙගුණයයි. එක විනාඩියක් ගියේ නැහැ ගාන තේරුම් ගන්න. පැහැදිලි නේ මින් කියවන බාන් කොච්චර ලේසි කියලා. ඔයගොල්ලෝ වේගෙන් කියවුවා වගේ නෙමෙයි මේ ගණන්. වේගෙන් කියවන 10 පාර කියවනට වඩා බොහොම හිමින් කියවගෙන එක පාරෙන් අල්ල ගන්න පුළුවන්. දෙවෙනි ගැටලුවට විසඳුම ලැබූ සිසුන් ගණන මෙන් දෙගුණය. එහෙනම් මේක 16 නම් පළවෙනි රෝම කීයක් ඉන්නවද? 32ක්. එකනේ උත්තරේ නේ ඇති. ඇයි මේක වගේ දෙගුණයක් නේ. දැකනේ හිමින් කියවන්න ඕනේ ඇයි කියලා තේරුම් ගන්න. පැහැදිලිද? 32යි. එතකොට මෙතන 32 කියලා අපිට දාගන්න පුළුවන්. ඒක දාගන්න අනිවාර්යයි. 32 දාගන්න. ලකුණු කරගන්න ඕනේ. ඔව් ලකුණු කරගෙන ගියාම තමයි ලේසි. නැත්තම් තේරෙන්නේ නැහැ ගණිතේ. ඔක හිතේ තියන් ඉන්න බෑනේ. තේරෙනවද? ලකුණු කරගත්තාම 32 දැන් පේනවා. මෙතන 20යි. අපිට තව හොයන්න අවශ්‍ය එකක් හොයත හැකි. නැත්තම් මේ කියන එකට උත්තර දෙන්න බෑ. ඊට පස්සේ කියනවා ගැටලු දෙකකට නිවැරදි විසඳුම් ලැබූ සිසුන් ගණන සොයන්නලු. 32 න් 20ක් අඩු කරන්න. 32 න් 20ක් අඩු කරන්න. මේ තියෙන ගැටලු දෙකකට විසඳුම් නේද? දීපු කට්ටිය අපි මුලවම පාඩ කරේ කියන්නේ. ඒතකොට මේ කොටස් දෙකේම එකතු වුණේ හන්නේ. මේ මුළු රවුමම 32 නම් 32 න් මේ විසඳුම ගන්න තියෙනවා. සිම්පල්. රවුම් හතර 32 අඩු කිරීම 20 12යි. උත්තරේ හරි. හරි. උත්තර හරි ගියායි හරි දාගන්න. අනිත් පැය මාත් එක ලියා ගන්න, තේරුම් ගන්න. තනියෙන් ආයි හදන්න මේ ගාන බලන්න නැතුව උත්සාහ කරන්න. හෙට දවස් ඇතුළත හදලා ඉවර. හෙට දවස් ඇතුළත හදන්න. විනාඩි 5 යන්න එක ගන්න. මේ විනාඩි 18 ගන්න. පේනවනේ? අපි පහුගිය දවස්වල හදුව විනාඩි 18 ගන්න මතක නේ නැහැ. විනාඩි 4යි පන්තියේ ළමයින්ට යන්නේ සමහර අයට හදන්න. 4යි 5යි 6යි විනාඩි 18 ගන්න. ඒ කියන්නේ ගාන කියවන්න බොහොම තේරුම් අරගෙන කියවගෙන යන්න. හරිද? තේරෙන්නේ නැත්නම් අතහැරලා දාන්න. කරන්න දෙයක් නැහැ. ඒක විශ්වාසයෙන් තේරුම් අරගෙන කියවගෙන ඒකට වෙලාව අඩුයි ගාන හදන්න යන වෙලාව. හරි ලියල ඉවර ලියල ඉවර ලියන අය විතරක් අත උස්සන්න. ඊළඟ ප්‍රශ්නෙට යන්න. තව ගාන කරු 2018. මම ලොකු දැනුමක් අවශ්‍ය නැහැ මේ වැඩේ කරන්න. නේ? ආ සර් 18 වියස්දී හදුවද කොහෙද? 18 හැදුවා නේ පුතේ. 19 හැදුවා. හරි සඳ හැදුවා නේ. Thank you. ඒක 11 නේ. ඒකට මේක ඇත්තට හරවත් අර කොහොමද හරි මම ඔන්න ප්‍රශ්නේ දාලා තියෙනවා ළමයි. දිමුත් හරි උත්තර ඔයගේ කලින් එවලා තියෙන එක. හොඳයි කටුවට දැන් ඉංග්‍රීසි මීඩියම් එකෙන් ආපු ගත්තේ නිකන් කොළ අරගෙන කටුවට හදන්න ඕන බලන්න ටික. ඔයගොල්ලන්ගේ දැන් මේ මේ පාඩම අපි කරලා දෙන්න. 2018 නෙමෙයි 19. විනාඩි 5ක් දෙන්න.
හැමෝටම විනාඩි 5ක් දෙන්න තනියෙන් උත්සාහ කරන්න කරගෙන යන්න. තමන් දැන් තනියෙන් උත්සාහ කරන්න. දස් දහන මේ දෙවේ කොටසේ 11 වෙනි ගාන. ඉවරයි මට වට්සප් එකේ මැසේජ් එකක් දාන්න පුළුවන්. හරි හන්සක මම එවන්න. මේ හදපු ගණන් වල සාය හැදුවට ගැටලුවක් නැහැ කවුද දිනු තේරෙනවද? මේ ප්‍රැක්ටිස් වෙන්නේ මේ තියරි එක ප්‍රැක්ටිස් වෙන්නේ තියරි විතරයි ප්‍රැක්ටිස් වෙන්නේ. මේ කෙටියෙන් ලියන්න ඕනේ සම්මලන් පමණක් කියලා දෙන්න ඕනේ කැල්කියුලේටර් එකේ. ඔව් ඒ කොටස විතරක් හයි දෙක විතරයි. අනිත් රවුන්ඩ් එකේ ඉන්න බෑ. බල්ලන් පමණක් කියන්නේ. පැහැදිලිද? ඉස්සර ලකුණු කරන්න. පැහැදිලිව දීලා හිටිය කොටස් ටික ලකුණු කරන්න. රවුම ලකුණු කරගත්තද සුලක්ෂර? ලකුණු කරගත්තද රවුම? ඔව් දැන් මිනිලියෝ මාක් මම ඔගොල්ලෝ රවුම හරියට ලකුණු කරගන්න ඉස්සෙල්ලා මම උදව් කරන්න. සුරතල් සතුනේ පවුල් 115යි. 115 දාගත්තා. සමීක්ෂණය කරලා එම පවුල අතුරෙන් සුරතල් සතුන් ලෙස බල්ලන් බළලු මත්ස්‍යයින් කතාවක් තියෙනවා. පවුල් 4කට ඉහත වර්ගයේ 3 වර්ගයේම සුරතුළුන් හිමි වේ. එහෙනම් මෙතන පවුල් 4යි වර්ග 3ම ඉන්නවා මැද. බල්ලන් පමණක් හිමි පවුල් සංඛ්‍යාව බල්ලන් පමණයි. මෙතන ඉන්නේ බල්ලන් පමණයි අනිත් රවුම් දෙක අහුවෙන්නේ නැහැ. වෙනවනේ හොඳට. අර්ලේසි 19 දැම්ම එතනට. ඔගොල්ලෝ ධර්ම නම් හරි. පවුල් 24ක් සතුව බල්ලන් සහ බළලුන් යන දෙවර්ගයේම ඇති අතර.
නඳුර ගන්න වෙනවා. පවුල් 24කට බල්ලන් සහ බල්ලෝන් යන දෙවර්ගය. සහ කියන එකේ කුල කංකණය මොකද්ද මතකයි කියන්නේ? සහ කුල කංකණය මොකද්ද? ඡේදනය. ඡේදනය. හෝ මේලේ ඡේදනය නෑ. හෝ මේලේ සහ කියන එකයි හා කියන එකයි තමයි ඡේදනය. ඡේදනය කියන්නේ මොකද්ද කෙටි සරල අර්ථය? දෙකටම පොදු. මේලේ කියන්නේ දෙකකට පමණ සියලුම. ඔන්න ඔය වචන විතරයි මතක තියාගන්න ඕනේ. තේරෙනවා? ඕ කිව්වොත් මේලේ, මේලේ කිව්වොත් සියලුම, සහ හා කිව්වොත් ඡේදනේ. ඡේදනේ කියන්නේ පොදු කොටස. හරිනේ? එතකොට බල්ලන් සහ බළලුන් දෙවර්ගයේ මැති අතර පවුල් 24ක්. දැන් යන්න බල්ලන් රවුම. දැන් අනිත් එක රවුම අමතක කරා. මොකද්ද? මත්සේ රවුම අමතක කරා. මෙන්න බල්ලන් ඉන්නවා. පැහැදිලිද? හොඳට අහගන්න. මෙන්න බළලුන් ඉන්නවා. ලියන්න බා. ලියන්න බා පොඩ්ඩක්. ආගෙන මේක කියන එක උනාට පස්සේ ලියන්න. නැත්තම් මේක හොඳ මේක මිස් වෙනවා. පැහැදිලිද? ලියන්න බා. මෙන්න බල්ලන් ඉන්නවා. මෙන්න බළලුන් ඉන්නවා. එතකොට පොදු කොටස තියෙන්නේ මේ රවුම් දෙකටම පොදු කොටස. මෙතනද මෙතනද දෙකමද? මේ රවුම් දෙකට පොදු එකට යහන්නේ නැහැ. මෙතනද මෙතන දෙකද දෙකද නැත්නම් එකයි දෙකයි දෙකමද? එකයි දෙකයි දෙක. එක කියන අය තුස්ස. එක කියන අය තුස්ස. ගයි. දෙක කියන අය තුස්ස. එකයි දෙකයි දෙකම කියන අය තුස්ස. එකයි දෙකයි දෙකම. ඔයා මොකද කිව්වද සුලක්ෂණ? දැන් බලන්න. දැන් මෙහෙම මෙහෙම හිතන්න. ඔගොල්ලෝ මෙහෙම හිතන්න. රවුම් තුනක් තියෙන ඉඳලා යවුල. මෙන්න බල්ලන්. මෙන්න බල්ලු. දැන් මේ රවුම් දෙකට දෙකම බෝරනේ. මේ රවුම් දෙකට පොදු කොටස මොකද්ද? 1 2 3. දැන් මම මේව ලියන 1 2 3 කියලා මෙතන ආයි අලුතෙන් නම්බර්ස්. මොකද්ද පොදු කොටස? මේක නේද පොදු කොටස? ආ? ඉතින් මෙතනට ආවයි කියලා එක වෙනස් වෙනවා. එහෙනම් පොදු කොටස කියන්නේ මේ කොටස් දෙකම. ternary දුව දිනුෂි. ඔව්. ඒ කියන්නේ මෙතන බල් ඒ කියන්නේ මේ මේකේ තියෙනවා බල්ලුත් ඉන්නවා මෙතන බල්ලුත් ඉන්නවා ආයි බල්ලුත් ඉන්නවා මූසුත් ඉන්නවා බල්ලුත් ඉන්නවා පැහැදිලිද? ඒ නිසා මේ කොටස් දෙක තමයි 24 කියන්නේ. පැහැදිලිද? ඒක තමයි අලුත් ඉන්නේ. ඒක වෙන විශේෂ හැඳින්වීමක් කරන්නේ නැහැ. ඒකනේ කිව්වේ. මාළු ඉන්නත් පුළුවන් නැති ඉන්නත් පුළුවන්. ඒක වැදගත් නැහැ. මේ වචන කියන අර්ථය ගන්න ඕනේ. මාළු ගැන විශේෂ හැඳින්වීමක් කරනවා. හැඳින්වීමක් කරන්නේ නැත්නම් ඒක හිටියත් එකයි නැතත් එකයි. මාළු ගැන විශේෂ හැඳින්වීමක් කරනවා නම් මොකද්ද දාන වචනේ? කාට හරි පුළුවන්ද කියන්නේ? ඒ ප්‍රකාශය ඇතුළත මාළු ගැන විශේෂ හැඳින්වීමක් කරනවා නම් මොකද්ද දාන්න ඕනේ වචනේ? පමණක්. මෙන්න වචනේ. පමණක් කියන වචනේ නෑ. පැහැදිලිනේ? පමණක් කියන වචනේ දැම්මොත් මාළු නැත. පැහැදිලිනේ? පැහැදිලි. දැන් බල්ලන් සහ බළලුන් ඉන්නවා මාළු නැහැ. ඉතින් මෙතෙන්ට આવොත් බලන්න බල්ලෝ ඉන්නවද? බළලුන් ඉන්නවද? ඉන්නවා. මාළු නැහැ. අන්න පමණක් දැම්මම විශේෂ වෙනවා ප්‍රදේශය. මේ ප්‍රදේශයේ කොටස් දෙකකට කැඩලා තියෙනවා. පැහැදිලිද? මේකේ එක කොටසක මාළු ඉන්නවා. මාළු ඉන්නවා. අනිත් කොටසේ මාළු නැහැ. පැහැදිලිද? ඒතර බල්ලන් සහ බළලුන් පමණක් කිව්වහම මාළු නැති කෙනෙක් විතරයි ගන්නෙ. හැබැයි මෙතන එහෙම මාළු ගැන විශේෂ මේ විශේෂණේ දාන්නේ නැහැ. ඒ නිසා අපි රවුම් දෙක ගැන විතරයි හිතන්නේ. රවුම් දෙකට පොදු කොටස විතරයි හිතන්නේ. පැහැදිලිද? රවුම් දෙකට පොදු කොටස විතරයි හිතන්නේ. ඒ නිසා පොදු කොටස එන්නේ මෙන්න මේකේ. මෙන්න මේ සීමාව. මෙන්න මේ කොටස තමයි 24. මෙතනට 4 ගියා. මෙතන ගියේ දේන 20යි. හොඳට තේරුම් ගන්න ඕනේ. ඒක තමයි අමාරු විදාන ප්‍රශ්න.
පුළුවන් අය කරගෙන යන්න ප්‍රශ්න ටික හරිතේ මාත් එක්ක යන්න. ඊට පස්සේ පවුල් 21ක් සතුව බල්ලන් සහ මත්සීනිය දෙවර්ගයේ මැද අන්න බල්ලන් සහ මත්සීන් 21ක් ඉන්නවා. එහෙනම් මෙතන කීයද? 17. 21 හැදෙන්නේ 14 හැදේ. බල්ලන් සහ මත්සීන්. බල්ලන් සහ මත්සීන් පොදු කොටස. පවුල් 11ක ඉහත තුන් වර්ගෙන් එක් වර්ගයකවත් සුරතල් සතුන් නොමැත. 11ක් ඉන්නයි. හරිද? දැන් සටහන දැන් මේක මේ ටික කොටස් ඉවර සම්පූර්ණයි. ගුණන ඉතුරු ටික හදාගෙන හදාගෙන යන්න. රෝමිලා ට්‍රයික සම්පූර්ණයි. කොහොම දෙක බල්ලන් හිමි පවුල් සංඛ්‍යාව මත්සෙයින් හිමි පවුල් සංඛ්‍යාව මෙන් දෙගුණයකි. බල්ලන් හිමි පවුල් සංඛ්‍යාව මත්සෙයින් හිමි පවුල් සංඛ්‍යාව වගේ දෙගුණයකට බල්ලන් හිමි නොවන දේක කරදරයි. ඕනේ ඉතුරු කියවන්න එපා, ඉස්සලා අරගෙන හොයාගනින්. හරි, අපිට බල්ලන් හිමි පවුල් සංඛ්‍යාව හොයාගන්න පුළුවන්. කොහොමද බල්ලන් හිමි පවුල් සංඛ්‍යාව හොයාගන්නේ? දහහතයි හතරයි විස්සයි 19 එකතු කරාම මෙන්න බල්ලන් හිමි පවුල් සංඛ්‍යාව ඒක කොටස් හතරකට බෙදලා කොටස් හතර එකතු කරගත්තා නම් මෙතන එකතු කීය දෙන්නේ? 8යි. ඈ කීයක් ආවද? 20යි 30යි 40යි 45යි 50යි 60යි නේ? 60ක් වෙනවා. ඒ කියන්නේ මේ රවුමේ 60ක් ඉන්නවා කියන්නේ. මේ සම්පූර්ණ රවුමේ 60ක් ඉන්නවා. එතකොට බල්ලන් හිමි පවුල් සංඛ්‍යාව මත්සෙයින් හිමි පවුල් සංඛ්‍යාව වගේ දෙගුණයක්. ඒ කියන්නේ මත්සෙයින් ඉන්න ප්‍රමාණය වගේ දෙගුණයක් නු මේක. එහෙනම් මත්සෙයින් කොච්චරක් ඉන්නවද? 30යි. 30යි. හරි. හැමෝම උත්තර දෙන්න. 30යි. දැන් උතන වැඩි භාගයක් ඉවරයි. දැන් ගානේ තේරුණා. එහෙමයි යන්නේ ප්‍රශ්නේ. ඒක උත්තර දෙන්න බෑ. ඊළඟ අවසාන කොටස බල්ලන් හිමි නොවන නමුත්. බල්ලන් හිමි නොවන නමුත්. ඒ කියන්නේ බලු රවුමට යන්න එපා. හරි? බලු රවුමට යන්න එපා. බලු රවුමෙන් පිට. බලු රවුමෙන් පිට ගැන හිතන්න දැන්. පැහැදිලිද? නමුත් මත්සෙයින් හිමි ගන්න. බල්ලු නැති මාළු ඉන්න. කාටද කියන්න පුළුවන්? හරි, බල්ලු නැති ඒවා තියෙනවා. මං දාන්න මේක A B C D කියලා. බල්ලු නැති සීමාව A B C D බල්ලු නැහැ. A B C D බල්ලු නැහැ. ඔන්න ඔය ටික. මාළු ඉන්න ටික මොනවද? D කොටස. D කොටස. වෙනස් උත්තර තියෙනවද? සීහාඩි. සීහාඩි. ආ? මොකද්ද කිව්ව උත්තරේ උදේ? දැන් දරුවෝ අන්තිමට කියපු දරුවෝ උත්තරේ කියන්නේ මොකද්ද කිව්වේ? පරිත්‍යාග අවස්ථා උත්තර දෙන්න වැරදුනාට කමන්නේ. හැම දරුවෙක්ම උත්සාහ කරන්න ඕනේ. මේ අංශක සීහාඩීලු දිනුෂි උත්සාහ කරන්න පුතේ. වැරදුනාට කමන්නේ. බල්ලු නැහැ. බල්ලු නැති සීමාවේ මාළු ඉන්නේ මෙතනයි මෙතන. තේරෙනවද? තේරෙනවද ගගලි? මාළු මෙතනත් ඉන්නවා, මෙතනත් ඉන්නවා. පැහැදිලිනේ? තේරුණේ නැති කවුරු හරි ඉන්නවද අද උසස්? පොඩ්ඩක් කියන්න උසස්. ඔව්. දැන් බල්ලු නැති සීමාව හඳුනගත්තානේ A B C D කියලානේ. ඔව්. ඒ ටිකෙන් මාළු රවුමට අයිති ටික අකුරු ටික මොනවද? C D
සිරි දීප් තියෙනවා මාළු රෝගේ දීප්. සිරි පැහැදිලි නේ එච්චර. මෙතන නෑ මොන විශේෂණ වචනේ නෑ. මොකද්ද? පමණක් කියන වචනේ යවන මේක විතරක් ගන්නෙ. හරි පමණක් වචනේ නැති නිසා මෙතන කියන්නේ බලලුන් සහ මත්සෙයින් හිමි පවුල් සංඛ්‍යාව. බල්ලන් හිමි නොවන නමුත් හරි තව ගැටලුවක් තියෙනවා. ඇයි ඒ? දැන් අපි කිව්වේ මොකද්ද? බල්ල නැති සීමාවේ මාළු ඉන්න ටික නෙවෙයි. දැන් සීඩී ඉන්නයි කියලා මාළු ඉන්නයි කියලා දන්නවනේ. දැන් ඔයාලට පේනද වචනේ? බලලුන් සහ මත්සයි. ඒක වෙන්නේ නෑ සෝරි සෝරි රෝම දෙකේ ඉන්නේ මට අමතක වුණා වුනේ මම අන්තිම කොටසට ගිහින් බල්ලන් හිමි නෝන නමුත් මත්සෙයින් මේ පවුල් සංඛ්‍යා හරි 30 ඩි එතකොට ඒ කොටස සොයන්න ආ හොයන්න පුළුවන් 30 ඉන්නේ 30 මොකද කරන්නේ 17 4 අඩු කරන්න තියෙනවා එහෙනම් 30 න් අඩු කරන්න 17 4 එකතු කරලා එතකොට එන 30 අඩු කිරීම 21 කියද 9 9 එතකොට 9 දාන්න තැනක් තියනවද අපිට? නැහැ. ප්‍රදේශ දෙකක් තියෙනවා මේක රවුම කැපෙන්න ලියන්න එපා. රවුම කැපෙන්න ලිව කරදි. මේ රවුමට අයිති කියලා. මේ නිසා ඒක ලියන්න යන්න එපා. මේක ඔළුවේ තියාගෙන ඉන්න මේ සිස්ටම් දෙකේ එකතුව 9 කියලා දීලා තියෙනවා. පැහැදිලි ලියාගන්න. හරි, එවුවා. නමේ මෙන්න මේ සීඩී කියන ප්‍රදේශ දෙක තේරෙනවද? මේ හොයන් තියෙන අපි සීඩී කියන ප්‍රදේශ දෙක සීකමා ඩී කියන්නේ මේ හොයන තියෙන සීඩී ද නමේ. ඔව්. ඇයි මේ 30 න් අඩු කරේ 17 4? ඊළඟට බලලුන් පමණක් කියේ පහල් සංඛ්‍යාව. දැන් මේ හොයාගත්ත දේවල් වලින් බලලුන් විතරක් හොයා ගන්න ඕනේ. බලලුන් විතරක් ඉන්න සීමාව මොකද්ද නම්? B B බලලුන් විතරක්. බලලුන් B D D බලලුන් මැස්සෙ ඉන්නේ. B B B බලලුන් විතරයි ඉන්නේ. ඒතකොට මේක හොයන්න කියනවා. දැන් දීලා තියෙන දත්ත ප්‍රමාණය ඇති අපිට ඕක හොයන්න. එහෙනම් B error ඉතුරු සියල්ලම අපි දැනගත යුතුයි. දීලා තියෙන්න ඕනේ. ඉහළ ඉවරයි. දැන් මේ රවම ගත්තොත් සම්පූර්ණයෙන්ම එකතු කරනවා 60යි කියනවා. ඉවරයි. C D වෙන වෙනම දාන්න නෑ. නමුත් එකතුව කීයද? 9. A කොටසට අදාළ 11යි. පැහැදිලි? එහෙනම් ඔක්කොම 115 115 මේ රවුමේ ඉන්න 60යි මෙතන 9යි 11යි අඩු කරලා කර මාත් එක්කම කර දෙයි 9 11 රෝම 3 ලියන් පිළියෙද ලියන්න දැන් 115 අඩු කිරීම එකට ලියන් වරහණක් ඇතුලේ එකතු කරන ටික වරහණ ඇතුලේ 60 ගත්තා ඒකට එකතු කරා 9ක් එකතු කරා 11ක් ඔක්කොම එනවා 80ක් නේ ලියන්න ලියන්න 35 ඒ 35 ගණන්ල ලියන්න මෙතන. සේ අර 18යි 17යි ඒ ආ හරි. 60 ඉන්නවා. CD ගන්නවද මාළු විතරක්? මාළු විතරක් නෙමෙයි ප්‍රශ්නේ දැන් අපි හෙමු කොහෙල ඉවරයිනේ CD දැන් ආයි CD විතරක්ද මාළු විතරක්ද කියලා අහනවා. මාළු විතරක් නම් D CD කියලා ලියලා තියෙන මත්සෙයින් ගන්න. බල්ලු නැති මත්සෙයින්. ප්‍රශ්නේ තියෙනවා විස්තරේ. කල්පනායෙන් ඉන්නවද හොඳ අවදානම්. හරි ගුවන් පිළියාගෙන ටයිම් එක දෙන්න ඕනේ අවසානයේ උත්තරේනේ සේනාදී බලමු
හොඳයි අවසානයේ උත්සවයේ දාන්න පුළුවන් ඒ දාන්න එහෙම දාලා තියෙනවා. මත්සයින් පමණක් හිමි පවුල් සංඛ්‍යාව. මත්සයින් පමණක් හිමි යන්න මත්සයින් හිමි සීමාව මොකද්ද? අවකාශය. D එතන අල්ලගත්ත. මේ ඉන්න ප්‍රමාණය සංඛ්‍යාව. ඊපස්සේ කියන එක බලමු. බල්ලන් හිමි නොවන නමුත් බළලුන් සහ මත්ස්‍යයින් හිමි පවුල් සංඛ්‍යාව මෙන් දෙගුණයකි. සහ දැන් ඕගොල්ලන්ට කියන්න පුළුවන්ද මෙන්න මේක? තාම වැදගත්. හොඳයි. මත්ස්‍යයින් පමණක් අයිතේරි ඩීට. හරිද? මත්ස්‍යයින් පමණක් ඩීට. ඊළඟ කොටස කියන එක බල්ලලු බල්ලන් නැහැ. බල්ලන් නැහැ. හැබැයි ඉන්න ඕනේ මොනවද? බලලුන් සහ බලලුන් සහ මත්ස්‍යයින්. මොකද්ද සීමාව? කාටද කියන්නේ? ගගන උත්තර දුන්න අනිත්ත සහ කියන එක අර්ථය පොදු කියන එක. හරි තුලක්ෂණ පොදු. එතකොට බලල මත්සා පොදු මෙන්න මේ සීමාව පේනවා. සහ සහ පොදු. හැබැයි ඒ සහ කියන සීමාවේ බල්ලො නැහැ. නැති කොටස ගන්න. බල්ලො නැති කොටස සී. ඒකයි තර්ක කරනවා කියන්නේ. සී. එහෙනම් සී. ඔන්න සී දී තියෙනවා. ඒ කොටස මෙන් දෙගුණයකට. පවුල් සංඛ්‍යාව මෙන් සී මේ මෙතන ඉන්නා වගේ දෙගුණයක් ඉන්නවලු කොහෙද? ඩී වල. පැහැදිලිද? ඩී වල දෙගුණයක් ඉන්නවා. සී වල ඉන්නා වගේ දෙගුණයක් ඩී වල ඉන්නවා. අපි දන්නවා මේ කොටස් දෙකේම ඉන්න ප්‍රමාණය කීයද? නමේ. එහෙනම් කාටද කියන්න පුළුවන් සී වල කීයද ඩී වල කීයද කියලා? සී 3යි ඩී 6යි. ඩී 6යි, 3 2 6යි, 6 3යි 9යි. ඕක නිකන් බොහොම සරලව ගන්න පුළුවන්. පැහැදිලිද? එහෙනම් ඒ මේ කොටස් දෙකත් අපි දාගත්තා පස්සේ අපිට පුළුවන් සමීක්ෂණයෙන් ලකු පවුල් අතුරෙන් අහඹු ලෙස තෝරා ගන්න ලබන පවුලක් මත්සෙයින් පමණක් හිමි පවුලක් වීමේ සම්භාවිතාවය. එතකොට මත්සෙයින් පමණක් කීයද ඉන්නේ? 6යි. 6යි. ඔක්කොම කීයක් ඉන්නවද? 115න් 6යි. පැහැදිලිද සේනාදී? ඔව් සර්. 4. එම් පැහැදිලි සේනාදීට. ඔව් සර්. මරණේ තෝරා බේරා ගන්න හැටි සටහන් කරගන්න. තේරුණ නැති කවුරු හරි ඉන්නවා නේද උස්සන්න. දෙදස් දොළහ ප්‍රශ්නයට යන ඊට පස්සේ මං දැල් දාලා ඇති ගරුප් එකේ. තමන් හොයාගන්න හැම එකක්ම ගරුප් සටහන දාගන්න. එතකොට හරි ලේසියි ලක්. දෙදස් දොළහ 10 වෙනි ප්‍රශ්නේ.
ඒක ඔගොල්ලෝ දන්න ඕන කිස්සෙක. ඔගොල්ලෝ මම අහන ප්‍රශ්න වලට උත්තර දෙන්න ඕනේ. සර් ඔව්. සර් අර ගානේ එක පිටුවක් කැවිලා නැහැ නේ සර්? එක පිටු දෙක එක කැවිලා නැද්ද? නැහැ සර්, පළවෙනි කැවිලා නැහැ. නැති නෝ. ඔයාට පළවෙනි කලින් දී. සර් සර් හරි. හරි ඕකේ සෝරි. නෑ ඔගොල්ලෝ මට උත්තර දෙන්න ඕනේ. හොඳේ හැමෝ දැන් ප්‍රදේශ හඳුරගමු. ගාන පස්සේ කරමු. A B C D E F. හරි. ඒ ප්‍රදේශය හැමෝම කියන්න ඕනේ මට. මම A B C D කියලා දාලා තියෙනවා. අපි ගාන හදමු තව ටිකක්. ගාන හදන්න කලින් දැන් මේකයි කතාව. මේක සිංහල මාධ්‍ය ලියපු පොත් තියෙන්නේ. මේකේ පරිවර්තන පොත් මේ රවුම ඇතුළේ තියෙන්නේ. මේ රවුම ඇතුළේ තියෙන විද්‍යාව හැමෝම හොඳට අහගන්න. හොඳට බලන් ඉන්න බෝඩ් එක තියා ලියන එක නතර කරමු. කියන්න දෙන්න මේ ප්‍රශ්න වලට උත්තර දෙන්න. ඔබ ප්‍රදේශ අඳුර ගන්න ඕනේ. හරි අහගන්න. මේ තියා නම් තුන පාවිච්චි කරලා කියන්න. ඒ කියන ප්‍රදේශය හඳුන්වන්න. ඒකකටවත් අයත් නොවන ඒක තමයි ලේසි උත්තරේ නේ උදේ. ඒක තමයි බුද්ධිය කියන්නේ. දැන් අපිට මේ මේ නම් ටික දාලා කියන්න ඕන. කතාව ලස්සනට ගොඩනගන්න. හරි මම එකක් කියන්න. දැන් සිංහල මාධ්‍ය නොවේ නම් වෙනත් මාධ්‍යයක් නේ. තේරෙනවද? එතන පරිවර්තන නොවන වෙනත් මාධ්‍යක පොත. පොත. හරිද වැරදිද? පරිවර්තන රවුමට අයිතිද? නෑ. පරිවර්තන නොවන වෙනත් මාධ්‍යක පොතක්. පැහැදිලිද? නැත්නම් සිංහල හෝ පරිවර්තන හෝ අකුර දානවනේ. රවුම් දෙකටම අයිති නැහැ. ඒතර පරිවර්තන නොවන කියනකොට විද්‍යාව කතාව කියන්න ඕනේද? නෑ, ඒක ඇතුළට තියෙන්නේ. හේතුව? දැන් පරිවර්තන වලට අයිති වෙන්නේ නැහැ කියන්නේ විද්‍යාවට කොහොමද අයිති නැහැ? ඒ නිසා සිංහල මාධ්‍ය නොවන පරිවර්තනද නොවන පොතක්. එහෙම කියන්න පුළුවන්. නැත්නම් සිංහල හෝ පරිවර්තන නොවන පොත් තමයි ඒ කියන්නේ. එහෙම නැත්නම් වෙනත් මාධ්‍යක පරිවර්තන නොවන පොත්. ඒ කියන්නේ ඒගොල්ලන්ට අදාළ එක. හරි. B. හඳුන්වන්න. සිංහල මාධ්‍ය පොත. ඒක නිකන් සරල සිම්පල් වචන නෑ. මේකේ මේ තව වචන දෙනවා. ප්‍රශ්නේ එහෙම දෙන්නේ නෑ. පරිවර්තනයක් නොවන සිංහල මාධ්‍ය පොත්. අන්න එහෙමයි ප්‍රශ්න දෙන්නේ. දැක්කනේ. මේ රවුම් තුන අල්ල ගන්න ඕනේ. පරිවර්තන නොවන
සිංහල මාධ්‍ය පොත් තියෙන විතර. ඒතකොට බා ඔය මේ ප්‍රශ්නේ අහන්නේ එහෙමයි මේ තැන්වල ප්‍රශ්න තමයි. පරිවර්තන කියලා හැම එකම දාන්න. නෑ ඉතින් මෙහෙමයි. දැන් ඔයාට මේ ගානේ පරිවර්තන රාවුම් තියෙනවනේ. ඒතර අහන ප්‍රශ්නේ ඇතුලේ බලන්න කල්පනා කරන අහන ප්‍රශ්නේ මොකක්ද කියන්නේ. දැන් මෙතන පරිවර්තන තියෙනවනේ. එහෙම පරිවර්තන නැහැ කියලා කියන්න ඕනේද නැද්ද? ඕනේ. ඒනේ මේ වචනේ පාවිච්චි කරන්නේ. විද්‍යාවෙන් නැහැ. දැන් ඉතින් ඉස්සලා කිව්ව විද්‍යාව කතාව. දැන් ගන්නව මෙතනට ආයි. ඉතින් විද්‍යාවෙන් නැහැ. හරි. දැන් විද්‍යාව පරිවර්තන ඇතුළේනේ විද්‍යාව තියෙන්නේ. ඔව්. පරිවර්තන වලට අයිති නැහැ කියනකොට විද්‍යාවට අයිති වෙනවද? නෑ. ඒ වගේ කොමන් සෙන්ස් තියාගන්න ඕන ලා. හරිද? සාමාන්‍ය දෙයක් පහසට පස්සෙන් හන්ද නරක. දැන් සිංහල මාධ්‍ය පරිවර්තන නොවන පොත්. බලන්න. දැන් 100 එකට එන්න. දැන් හොඳට බලන්න මොන රවුම් වලද ඉන්නේ. පැහැදිලිද? මොන රවුම් වලද ඉන්නේ? සිංහල මාධ්‍ය ඉන්න. පරිවර්තන ඉන්න. දැන් පරිවර්තන ඉන්නවා කියුවාම විද්‍යාව නෙමෙයි. ඔව් විද්‍යාව කොටසට අයිති නැති එකක්. ඒ නිසා විද්‍යාව ගැන කියන්නේ නැහැ. ඇයි පරිවර්තන රවුමට ඇතුළට ආපු නිසා. සිංහල මාධ්‍ය පරිවර්තනය. සිංහල මාධ්‍ය පරිවර්තනය. හැබැයි විද්‍යාව නෙවෙයි. විද්‍යාව නෙවෙයි. ඔන්න ඔය අර්ථය තේරුම් ගන්න ඕන රවුම් එකට. ඩී වලට ආව. සිංහල සිංහල මාධ්‍ය නෑත් නොවන පරිවර්තන පොත්. වැරදි. භාගයක් හරි අන්තිම හරි වැරදි. සිංහල මාධ්‍ය නොවන පරිවර්තන පොතක්. සිංහල මාධ්‍ය පරිවර්තන පොත් මෙතනක් තියෙනවා. විද්‍යාවත් නොවන විද්‍යාව නොවන සිංහල මාධ්‍යත් නොවන විද්‍යාවත් නොවන පරිවර්තන පොත්. තේරුම් නැහද? මේක තේරුම් නැති කවුරු ඉන්නවද අත උස්සන්න? උතේ දිනුජි. තේරුණාද? ඔව් සර්. හරි. දැන් F එකට එමු. සිංහල මාධ්‍ය පරිවර්තන නොවන විද්‍යාව. පරිවර්තන කොල්ලෝ ඒ පරිවර්තන දැන් F එක කියන්නේ පරිවර්තන ඇතුළේ ඉන්නේ පරිවර්තන නොවන කියලා කියන්නේ සිංහල මාධ්‍ය නොවන විද්‍යා විද්‍යා විද්‍යාව පරිවර්තන කියන්න පුළුවන් විද්‍යා පරිවර්තන පොතක් කියලා කියන්නත් පුළුවන් ඔය වචන දෙකම පාවිච්චි කරන්න පුළුවන් ඒකට මොකද විද්‍යාව පොතක් කියපු ගමන් විද්‍යාව පොත අනිවාර්යයෙන්ම පරිවර්තනයක්ද නැද්ද පරිවර්තනයක් ඒක ඇතුළේ නෙමෙයි තේරුණාද සිංහල මාධ්‍ය නොවන විද්‍යා පරිවර්තන පොතක් පැහැදිලිනේ E සිංහල මාධ්‍ය විද්‍යා පරිවර්තන සිංහල මාධ්‍ය විද්‍යා පරිවර්තන කර වැඩේ වල දැන් ප්‍රශ්න වලට ඕගොල්ලන්ට උත්තර ලියන්න පුළුවන් විනාඩි 5ක් දෙන්නම් තනියෙන් උත්සාහ කරන්න විනාඩි 5යි දෙන්නේ විනාඩි 5යි හැමෝම උත්සාහ කරන තනිය ලකුණු කරලා කාටද තේරුනේ නැති කෙනෙක් ඉන්නවද දේශේ නම් ටික ලියාගන්න ඕනේ මොන නම් ටිකද මේ A B C D නෑ නෑ ඒක ඕනේ නෑ ලියා මම නිකන් හඳුන්වා දී මම කරන්න ඒක තෝරගත්තේ නැත්තම් පෙන්නන්න බැහැ නේද net me තේරුණාද දුව net me ට ප්‍රදේශ ටික මතක් කරපු ටික වංශක තේරුණාද රෝස ගාන හැදුව හැදුව හොඳයි ගෝම හොඳයි වෙරි ගුඩ් උත්තර මට දාන්න පුතේ පන්සලට WhatsApp එකේ ෆොටෝ එකක් ගාලා හරි ඉවර උත්සාහ කරන්න තමන් තමන් විශ්වාස කරන්න ප්‍රදේශ දැන් අඳුරගත්තා අනියම කරන්න උත්සාහ කරන්න ඇයි කියලා හිතන්න බෑ පුළුවන් කියලා හිතන්න හොඳට කියවන්න
ජනුෂ අවුලක් නැහැ නේද? ජනුෂ සෑම පරිවර්තන මොකද 70ක්ද සිංහල මාධ්‍ය විද්‍යා පරිවර්තන මොකද 40ක්ද එතන 110ක් තියෙනවා. වැරදි තර්කයක් ගේන්නේ ඒකනේ වැඩි තර්කේ වැරදි ලකුණු කරන්න කෝයා එහෙම තර්ක කරන්නේ නැහැ මේක එන ගාන තේරුම් ගත්තේ නැහැ කියන්නේ මෙච්චර වෙලා හදලා ඒ වැරදි තර්කයක් ලිගි ඒකයි ඔව් සර් මේ මට පවර් කට් එකක් ගිහිල්ලා තිබුණාද මේ වෙනදා කවදාවත් නැතුව මේ 10ට ගියා පවර් කට් එකක් ආවද ලැප්ටොප් එක ස්ටක් වුණා ඊපස්සේ රීස්ටාර්ට් කරලා ආයෙමට වෙලාවක් ගියා සර් එලවත් ගිහිල්ලා නේ හරි කවන්නේ රෙකෝඩින් එක හරි ඉල්ලගන්න පුතාලද හරි සර් මොහොඳයි කවුද හංසක දත්ත ලකුණු කරන්න රූප සටහනේ සුලක්ෂණ ठीक है फिर දීති වෙන රූප සටහන පිටපත් කරගෙන සිංහල මාධ්‍ය නොවන සිංහල මාධ්‍ය නොවන විද්‍යා පරිවර්තන පොත් වර්ග නිරූපණය කරන ප්‍රදේශ අඳුරු කර දක්වන්න සිංහල මාධ්‍ය නොවන විද්‍යා පරිවර්තන මොකද ප්‍රදේශය සිංහල මාධ්‍ය නොවන විද්‍යා විද්‍යා පරිවර්තන පරිවර්තන හරි ළමයි ඔන්ලයින් F F F F පන්සක පැහැදිලිද සිංහල මාධ්‍ය නොවන විද්‍යා පරිවර්තනයක් කියන්නේ ඒ කියන්නේ F සීමා වුණ පැහැදිලිද අන්තරය විද්‍යාවත් වෙනවනේ පරිවර්තන විද්‍යාව පරිවර්තනයක් කියන්නේ මේ ටික ගත්තොත් විද්‍යාව නැති පරිවර්තන පන්සකට පැහැදිලි පුතා ඔසර් හරිනේ හදාගන්න මකන්න හදාගන්න පරිවර්තන පොත් වර්ග 70 70 දාන්න ඕනේ පරිවර්තන ප්‍රවම උඩින් කැපෙන්න 70යි ඊට පස්සේ කියනවා සිංහල මාධ්‍ය නොවන විද්‍යා පරිවර්තන පොත් වර්ග 40යි. සිංහල මාධ්‍ය නොවන විද්‍යා පරිවර්තන. මොකද ප්‍රදේශය? F. F ප්‍රදේශය කීයක් තියෙනවද? 40ක්. ලකුණු කරගන්න 40. වාරදී මේක මැදට දැම්මේ. ඈ? මැදට දැම්මේ. මොකද? 40. ඒ ප්‍රදේශය ගැන කියන්නේ සර් ඔව් සර් මං ආන්සර් සේව මොකද සර් මං ආන්සර් පැහැදිලි නෑ දරුවා නෑ සර් මං ආන්සර් ගෙව්වා සර් WhatsApp ආ එව්වා ආ හරි අඳුරු කරලා නෑ පුතා අනිත් උත්තර හරි රූපසටහන අඳුර කරලා නැහැ ප්‍රදේශයේ උත්තර හරියි දැන් ඔය අඳුර කරන්න කියන එක බලන්න උගන්ට මගේ හැරලා සොමිලක් අයක තම ගොඩක් අයට මගේ හැරලා ඒ මගේ අරගන්න එපා සිංහල මාධ්‍ය විද්‍යා පරිවර්තන පොත් වර්ග කොපමණ වීද සිංහල මාධ්‍ය වෙන්නත් ඕනි විද්‍යා පරිවර්තනයක් වෙන්නත් ඕනි මොකද්ද ප්‍රදේශය අහන්නේ ඊ එහෙනම් මේ දීලා තියෙන 70 කියන්නේ මේ රවුම කොටස් 1 2 3 4කට බෙදලා 4 4න් 3ක් දීලා තියෙනවා මේක මොකක්ද කියන්නේ එහෙනම් 70ෙන් අඩු කරන්න රවුම ඉලක්කම් දෙක 40යි 12යි
හතයි. එතකොට වෙනවා 70 59ද 11යි 11 උත්තර අපේ හදාගන්න පුළුවන් රෝවිලක්කම් තුන මම බලාපොරොත්තු වෙනවා ඔයගලන්ට මේ ආයි අර බ්‍රේන් පවර් ප්‍රෝග්රෑම් එකක් කරන්න ටිකක් වෙනස් විදිහ එකක් ඒක ටිකක් මොටිවේෂන් වගේ එකක් කියලා එකක් නෙක්ස් ඊළඟ මාසේ බලමු ඔයගලන්ට ඒකේ වීඩියෝ සම්වෙච්ච නැති අය ඉන්න මම දැම්ම ගෲප් සල හම්බෙන්නේ නැති නේ ඒව බලන්න විශේෂයෙන් දැන් මේ පාර ඔරෙල් ලියන ළමයි උන්නේ ඒව ප්‍රැක්ටිස් කරන්න ඒව මම පර්සනලි ප්‍රැක්ටිස් කරගෙන යන ළමයි ඉන්නවා ඒගේ එන්න එන්න ඉම්ප්‍රූව් වෙනවා හැකියාව දන්නේ නැති concentration level එක අවබෝධ එක දෙයක් දිහා බොහොම සාවධානව ඇහුම්කන් දීමේ හැකියාව ඊට පස්සේ හැකියාව ධාරණයට යන හැටි ධාරණ ශක්තියට යන හැටි එරොනේ ඒ levels වල ඔයගලන්ගේ මනසේ තියෙන නේ ඒ levels වල අඩුපාඩු ඉඳ තමයි එක වෙලාවට fuse ගියා වගේ ආ නේද කින්නේ fuse ගියා වගේ වෙන්නේ ඒකයි පැහැදිලිද සමහරවිට තේරුම් ගැනීමේ හැකියාව ටිකක් පරක්කු වෙන්නෙත් ඒකයි එකම දෙයක් දිහා අවධානයෙන් බලාගෙන ඉන්න නොහැකියාව. තේරුණනේ? එහෙම නොහැකියාවක් තියෙනවන්නේ නොහැකියාව තමයි විභාග ප්‍රශ්න පත්‍රයේදී හා නොහැකියා මට්ටම් වලට යන්නේ. ලකුණු අඩු වීමේ නොහැකියා මට්ටම් කියලා තියෙනවා. අන්නේ ලෙවල්ස් වලට යන්නේ නොහැකියාව නිසා. ඒ නිසා මේ ප්‍රෝග්‍රෑම් දෙක හොඳටම ඇති කියලා හිතුණා මට මම ඊට පස්සේ කරන්න මට උත්සාහ ගන්න හම්බුනේ නැහැ කාල වේලාව තිබ්බෙත් නැහැ ඒත් දැන් මේ වැටකදී දැන් ගොඩක් ළමයි එකතු වෙච්ච නිසා තව අලුත් අදහස් කැට පන්ති වල දීමු කියලා දේවල් ඔත ඕගොල්ලන්ගේ නිකන් අර තියෙනනේ ඇතුළත ශක්තියක් කියලා දෙයක් තියෙනනේ අන්න ඒක එළියට ගන්න ඕනේ හැමෝගෙම ඉතින් ඒවම පන්ති වල විතර කතා කරන දේවල් මේ එසා පොදුවේ බලමු ඒ වගේ එකක් plan කරගෙන යනවා ඊළඟ මාසේ කරන්න උත්සාහ කරා. හරිද ළමයි. ඊළඟ සිංහල මාධ්‍ය පොත් වර්ග 20ක් සිංහල මාධ්‍ය පොත් වර්ග 20ක් තිබුණි නම් ඉන් කොපමණ පරිවර්තන වෙයිද? සිංහල මාධ්‍ය පොත් වර්ග 20 කොහෙද ලියන්නේ? ඉරි. රෞමේ. රෞමේ. සිතාවු රෞමේ 20යි. 20 නම් දැන් මෙතන අපි හොයාගත්ත 11 දාගන්න පුළුවන්. මෙතන 7 11 18යි. 18 2යි. 2යි වෙරිද. ඉන් කොහොමනම් පරිවර්තන නොවීද? එහෙනම් පරිවර්තන රවුමට අයිති නැති ටික බලනවා. සිංහල මාධ්‍යමේ 20 න් පරිවර්තන කොටසට මේ ටික අයිති. දෙක විතර අයිති නැති. ඉතින් මෙතන දෙක කියලා උත්තරේ ගලින් ලියන්න පුළුවන්. රූප සටහනේ ලකුණු කරා නම් රෝම හතර සිංහල මාධ්‍ය හෝ පරිවර්තන හෝ නොවන පොත් වර්ග ප්‍රමාණය කොයි ටිකද ප්‍රදේශයේ සිංහල මාධ්‍ය හෝ පරිවර්තන හෝ මේලෙද ඡේදනයේද හෝ හෝ කියන්නේ මේලෙද ඡේදනයේද මේලේ මේලේ සියලුමද පොදුද පොදු සියලු සියලු සිංහල පස්සේ එන්නේ සිංහල මාධ්‍යෙම සිංහල පස්සේ පොඩ්ඩක් අල්ලගෙන ගලා ගන්න දේවා හරි සියලු ඒ ඒ එතකොට ඒ කියන ප්‍රදේශය තමයි මේ කියන්නේ මෙන්න මේ ප්‍රදේශයේ තියෙන පොත් වර්ග ප්‍රමාණය මුළු පොත් වර්ග ප්‍රමාණයෙන් 25න් 7ක් බව පෙන්වන්න දැන් ඒක බව පෙන්වන්න කියන්නේ බව පෙන්වන්න කියනකොට මේ උත්තරේ දීලා තියෙනවා හරි දැන් අපි උත්තරේ හොයලා බලමු මේගොල්ලෝ දෙන එක ඇත්තද කියලා බලන්න කලින් අපි උත්තරේ හොයලා බලමු එහෙනම් මේ ප්‍රදේශයේ ඉන්න ප්‍රමාණය අපිට හොයා ගන්න පුළුවන් මේක 100යි එතකොට මේ රවුම් දෙකේම ඉන්න ප්‍රමාණය ගන්න අපි මොකද කරන්න ඕනේ මේ ටික මොකද කරන්න ඕනේ එකතු කරලා 100 අඩු කරන්න මේ ටිකම එකතු කරන්න ලේසි ක්‍රමයක් කාටද කියන්න පුළුවන් දැන් හිස් තැන් තියෙනවනේ A B C D E F කියලා හයක් තියෙනවනේ හයෙන් මෙන්න මේ A R ඉතුරු ටිකේ මුළු එකතු ගන්න ක්‍රමයක් කාටද කියන්නේ ඔය රවුම් දෙකේ මුකුතු හැප්පෙන
මේක 70යි. හරි, මේ කොටස 70යි. එතන සර් දෙකක් තියෙනවා. මෙතන දෙකක් තියෙනවා. ඒ දෙක, එතකොට 72යි. ඒ දෙක එකතු කරලා නැති 72 එනවා නේද? එතකොට 100න් 72 කඩුණා 28 එනවා. 100න් 28 සමානයි ඔව් 25න් 8. 25 වෙනවා. ඒ කියන්නේ මෙතන කොටස ගන්න, මේ ටික එකතු ගන්න ඉබේ, මේ ටික එකතු ගන්න, එකී එක එකතු කරන්න පුළුවන්. ඉතින් මේ කොටස් ටික එකතු කරන්න ඕනේ 70 තියෙනවා. 70යි මේක, 70 මේක, 2යි 72යි. එහෙනම් 100න් අඩු කරමු. 70 ධන 2 72යි. ඒ කියන්නේ 100 අඩු කිරීම 72 කියන්නේ 28යි. ඒ කියන්නේ ඒ කියන ප්‍රදේශයේ 28ක් තියෙනවා තමයි. මේලි 28ක් තියෙනවා. සම්භාවිතාව කොච්චරද? 100න් 28යි. සම්භාවිතාව 100න් 28යි. 100න් 28යි කියන්නේ 7 වරක් චක්‍රයෙන් කැපුවොත් සෝරි 4 වර චක්‍රයෙන් 7යි, 4 වර චක්‍රයෙන් 25යි. අන්න 25යි මත. හරි නේද? දීලා තියෙන උත්තරේ අපි ගත්ත එකයි ගත්තේ. ඔන්න බව පෙන්නන ඉවරයි. පිළි. ලියාගන්න. ප්‍රායක කොටසක් තියෙනනේ. දැන් අනිත් දරුවෝ හැමෝම, අනිත් දරුවෝ කියන්නේ ඔක්කොම දරුවෝ හොඳයි. 2010 ගන්න තියෙන කරපු නැති අනිත් ප්‍රශ්න ඔක්කොම උත්සාහ කරලා එවන්න මට බලන්න. 2010, 11, ඊට පස්සේ දැන් 12, 13, 14, 5. ඒ කොටස් ටික අපි පන්තියේදී හදපු නැති. එදා පන්තියේදී ගණන් දෙකක් හදුවානේ. 18යි 15යිද? හරි, ලීල ඉවරයි. ලී නෑ තුස්සන්. අවසාන කොට පොත්තල් හිමියා තම අතීත අත්දැකීම වූ පොත් වර්ග විකිනන අනුපාත ගෙනවිත් තිබුණි. ඔවුන් කියා විස්තරයක්. කම්මැලි, ඒ හරි. දෙවෙනි ඡේදයේ දෙවෙනි හරියට එන්න. පොත්තලට පැමිණෙන සිසුන් අතුරින් ආහුම් ලෙසගත් සිසුවෙකු සිං. අන්න එතන ඉඳන් තමයි වැදගත්. ආහුම් ලෙසගත් සිසුවෙකු කියන තැනට වෙනකම්ම වැඩන්නේ. කියපු වචන ටික වැඩන්නේ. හරි, ප්‍රශ්නේ තියෙන ඉතින් පස්සේ දැන් බලන්න ඒක හදා ගන්න හැටි ඔයගොල්ලෝ. සිංහල මාධ්‍ය පරිවර්තන පොත් වර්ගයක් තෝරා ගැනීමේ සම්භාවිතාව. සිංහල මාධ්‍ය පරිවර්තන පොත් වර්ගයක් තෝරා ගැනීමේ සම්භාවිතාව. සිංහල මාධ්‍ය පරිවර්තන පොත්. දැන් උත්තර හරියට එම්පුවයි කියන්න එපා. මං හරි කියලා කිව්වා. කවුද අන්සර් වල තිබ්බ හරියට? සේනාදී වල තිබ්බ උත්තර හරියට? කියන්නකො අනිත් අයට දෙන්න chance එක. සිංහල මාධ්‍ය පරිවර්තන පොත් කීයක් තියෙනවද? සිංහල මාධ්‍යයෙන් තියෙන පරිවර්තන පොත් කීයක් තියෙනවද? කාටද කියන්න පුළුවන්? ප්‍රදේශ දෙක කියන්න. නැත්නම් ඉලක්කම් වලින් කිය. සිංහල මාධ්‍ය වෙන්න ඕනේ, පරිවර්තන වෙන්න ඕනේ. මොකද කියන්නේ? නේ වැරදි ද දන්නේ නැහැ කියලා කියන්න කියලා ඉන්නවා මිනිස්සු. සි ඊලු වැරදි. එහෙම දන්නේ. මේ අනිත් දරු ගගන් දිනුෂි යෝ කිය 7 11 7 11 ඊලු. යනුෂි ගගන් සිංහල මාධ්‍ය පරිවර්තන මොනවද? 7 11 7 11 සිංහල මාධ්‍යය තියෙනවා, පරිවර්තන තියෙනවා. එච්චරයි කියන්නේ. විද්‍යාව ගැන කියලා නැහැ. ඒක අදාළ නැහැ. පමණක් වචන දාලත් නැහැ. සිංහල මාධ්‍ය පරිවර්තන ඒ කරන්දර මුත් නැහැ. ඒ නිසා 7 11 7 එකතු කිරීම 11 කියන්නේ 18යි. ඒකට සම්භාවිතාව වෙන්නේ ඔක්කොම 100ක් තියෙනවා. 100ෙන් 18යි. මේක සුළු කිරීම අත්‍යවශ්‍ය නැහැ. මට උත්තර වැරදිද? ඈ සුළු කරත් වැරදිද? නෑ, වැරදි නෑ. දැන් ඔයා බැරි වෙලාවකට උත්තරේ දැම්මොත් එහෙම 9 මෙදීම 50 කියලා එකකට ලකුණු වෙනවා. ඉතින් මේක ලියන්න තප්පර දෙකක් හරි යනවනේ අපරාධ.
පැහැදිලි. තව ගානක් හදනවද ළමයි? ගාන හතරක් ඇදුවා. ඒක හිත හදන්නේ. මම දැන් තව ගානක්. අමාරු ගානක් හදමු. නැත්තම් මොන හරි ඕගලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් ඒක ප්‍රශ්න සම්බන්ධව අපි කතා කරමු පොඩ්ඩක්. ටිකක් මේ අපි නේද. හෙට හදමු සර්. ඈ සර් හෙට හදමු සර්. ඒට හදමුනේ. තව විනාඩි පහක් පයින් පයින් ගහින්න කියලා කියන්නේ නේ. ඔව් සර්. බුද්ධිමේ ප්‍රකාශ හෙට හදමුනේ. අනිත් පැය කල්පනා කරන හෙට රෝමුට හෙටත් පන්තියට එන්න මුණා වෙලාද කියලා නේද තේරුම් සර්. නෑ නෑ ළමයි ගුඩ් මෝර්නින් කියන්නේ එලා වෙනවා තව විනාඩි පහක්. මට මේ දවස් වල මේ අර පන්තිවල කතා කරපු එක මතක් වෙන්නේ නෑ ළමයි. තාම මේ නැත්තම් ඔයගොල්ලන්ට මොනවද ප්‍රශ්න ටිකක් දාන්න තිබ්බ මතක් වෙයිද? ඔබලා හා ඔබලා පිරමිඩ ගැන ඔයගොල්ලන්ට විස්තර කියද්ද අද ගණන් ගන්න පස නෑ සර්. සර් යටිහිත ගැන කියලා දුන්නා, මේ පිරමිඩ ගැන කියලා දුන්නා. ඒවා මයින් මේ නෑ මයින් සර් මේ රීඩි කියලා දුන්නාද? මයින් රීඩි පිරමිඩ ඒකට සම්බන්ධ වෙන විදිය කිව්වා. මේ අපි පිරමිඩ ගැන අර තනි තනිව ගැන වෙන. ඒ කියන්නේ පිරමිඩේ සම්බන්ධයෙන් කියන්නේ මේ කියන්නේ පිරමිඩේ අර ටෙලිපති ශක්තියට අන්න අන්න හරි සර්. අන්න ටෙලිපති කියලා දුන්නා නේ. නෑ සර් ටෙලිපති කියලා දෙන එක මට කියලා දුන්නා. ඔය කන කියලා දෙන්න වෙනවා දැන් නන්නේ. සර් කිව්වා මතක් කරන්නේ කියලා. ගිය සතියේ සර් කිව්වා නම් මුකුත් කරන්න බෑ කියලා. ඒ නිසා මතක් කරේ නෑ. මතක් කරේ නෑ නේ. ආයෙත් ටෙලිපති ගැන කියද්දි ලියල ඉවරයිද ළමයි? ලියන ඇතු උස්ස ඕතේ මකන්න නෑ. අපි දැන් ගණන් හතරක් හැදුවා. ගණන් හතරක් කියන්නේ බොහොම හොඳයි. හා ඉත සනීපයිද ළමයින්ට? දැන් ඔයගොල්ලෝ ප්‍රැක්ටිස් කරන්න ඕන ළමයි ගණන්. හොඳේ දැන් ආයි කුලක කතා කරන්නේ. දැන් මට ඇත්තටම මේ සඳ කුලක නෙමෙයි කරන්න තිබ්බේ පාඩම. කුලක කරාට ප්‍රතිශත ඉවර කරේ නෑනේ අපි. ප්‍රතිශත කරේ කොටස් වලද කුලයි කියවන ශේෂ ක්‍රමය විතරයි කරේ. දැන් තියෙන බදු වර්ග කරන්න. බදු වර්ග ටික පොඩක් මතක් කරලා දෙන්න ඕනි. ඒක ගණන් ටිකක් තියෙනවා හදන්න ඕනි. සුළු පොලි වැල් පොලි නම් උඹල පන්තියේදී හැදුවා. ඒනොට වැල් පොලි පොඩි සාරාංශයක් දෙන්න ඕනි ගාන. මේ ටිකක් අමුතු ප්‍රශ්න අහන වෙලා තියෙන කිසි ප්‍රශ්න කරතරේ. ඒ ටික දැන් ලබන සතියේ දාන්නේ. ලබන සතියේ සඳහා සම්භාවිතාව මේ වගේම එක දවසින් ඉවර කරමු සම්භාවිතාව. බලමු එක දවසින් පුළුවන් සටහන් ටිකක් තියෙනවා. ළමයි සටහන් තමයි ගොඩාක් තියෙන්නේ. සටහන් එහෙම රෙකෝඩින් එකකින් හරි දීලා ගණන් ටික හදන්න වෙලාව ඉතුරු කරගමු. හරි. ඕගොල්ලන්ට දැන් ටෙලිපති අහන්න ආසයි නේ. ටෙලිපති. දැන් ඔයාලා සංඛ්‍යාතයන් ගැන දන්නවන්නේ සංඛ්‍යාත පරාස ඕවා ගැන මම කියලා තියෙනවා. පැහැදිලිද? ඒ කියන්නේ මම උදාහරණයක් ගන්නෙම නේද? ශ්‍රව්‍ය පරාසය. ඇයි දුක දන්නේ කියන්නේ? හර්ට්ස් කීයද? ඩෙසිබල් කීයද? නෑ හර්ට්ස් ද ඩෙසිබල්ද මට මතක නෑ. ඩෙසිබල් නේ. හර්ට්ස්. හර්ට්ස් 20 20000. ආ සංඛ්‍යාතය 20 20000 හර්ට්ස්. හර්ට්ස් 20 20000. එතකොට මේවා මේ ශ්‍රව්‍ය පරාසයනේ. එතකොට ශ්‍රව්‍ය පරාසයකින් තරංග ගමන් කරන ආකාරය නේද? Yes. එහෙනම් ගමන් ගමන් කරන තරංග දැන් මේ මගේ වොයිස් එක මෙච්චර සුන්දර ලස්සන වොයිස් එක ඕගොල්ලන්ගේ කන් වලට එන්නනේ. එහෙම කරනකොට එනවා කොහොම හරි නේ. එහෙම ඇවිල්ලා ඔය ලැප් එකට හරි ෆෝන් එකට හරි එතනින් එන සවුන්ඩ් එකේ දුන්නාට පස්සේ එතනින් දැන් තමයි ඔයාට එන්නේ. මෙතනින් නම් යන්නේ වෙනස්න ශක්ති සම්ප්‍රේෂණයක් යන්නේ. එතකොට තරංගයක් විදිහට මෙහෙම යන්නේ. අපි මේ මෙහෙම අඳින්නේ තරංගයක් විදිහට. මේක වේව් එකක් විදිහට මේ මෙන්න මේ ශ්‍රව්‍ය පරාසය. ශ්‍රව්‍ය පරාසය ඔය කන විසින් දහණයට ගන්නවානේ. මොකක් හරි ගන්න කන විසින් ග්‍රහණයට ගන්නවානේ. ඒ නිසා මේ තරංග, ඒ කියන්නේ ඔයාගේ කනේ යම් කිසි ඉන්ද්‍රිය ශක්තියක් විසින් මේ සංඛ්‍යාතය අල්ලගන්න.
එනිසා ඔයාලට ඇහෙන සමහරවිට කන් ඇහින්නේ නැහැ ළඟ හිටියත්. දැන් මේ වෙලේ මම හිතමු මම සුලක්ෂණව ගන්නවා, මට ළඟදී සුලක්ෂණ හරිද, සුලක්ෂණව ගන්න. දැන් සුලක්ෂණට මම මේ කියලා දෙන අපි හිතමු බයිනවා හරි, නැත්නම් මොකක් හරි කියනවා සුලක්ෂණ, මම පාඩමක් කියලා දෙනවා හරි. සුලක්ෂණ අහගෙන ඉන්න හොඳට මන් දිහා බලාගෙන. දැන් ඕගොල්ලෝ වගේ දැන් කැමරා සුතුම් කරගමු ළමයි ඔය අතරින් මේ හැමෝම දැන් අවුලක් නැහැ, මේ අහගෙන ඉන්නවා හැබැයි කියලා දෙන දේ ඇහින්නේ නැහැ මෑන්ස්ට. කියලා දෙන දේ මෑන්ස්ට ඇහෙන්නේ නැහැ. බැලු දැන් එහෙම වෙලාවක් තියෙනවනේ තෝමන ලෝකෙ දි හිටියේ කියලා අහනවා අම්මා බැලලා නැද්ද උන් තර මේ ළඟට ඇවිල්ලා කන් ළඟට ඇවිල්ලා කියන දේ ඇහිලා නමුත් වැඩි ක්ලික් වෙලා නැහැ, නමුත් එක්ක ඇහිලා නැහැ. මොකද ඒ වෙලේ අපි මේක ටියුන් කරගෙන නැහැ, මේක වහගෙන තියෙන්නේ ඒකට. ඒ කියන්නේ දැන් මම ඔයාලා කොච්චරට ඔයාලා කතා කරත් ඔයාලට මේ වෙලේ ඇහෙන්නේ නැහැ. පැහැදිලිද? එහෙම වෙන වෙලාවක් තියෙනවා. ඒ වගේ ඒ කියන්නේ මේක අපේ ග්‍රහණයට ගන්න සුසර කරනවා. හරියට රේඩියෝ එක වගේ. රේඩියෝ එකේ එක එක සංඛ්‍යාතයන් අල්ලනවා. පැහැදිලිද? 102.2 ඉඳන් 1.1 දශම වලට එක එක FM ටික අල්ලනවා. ඒ සංඛ්‍යාතයන් වලට ගැලපෙන රේඩියෝ FM එක අහුවෙනවා. පැහැදිලි? ඒ නිසා සංඛ්‍යාතයන් එළියට පිට වෙනවා යම්කිසි භාණ්ඩයක් හරහා, මොකක් හරි ශබ්ද නිපදවන මාර්ගයක් හරහා. ඒක මේ ඉන්ද්‍රියට ඉන්ද්‍රිය විසින් ග්‍රහණය කරගන්නවා. හරිද? ඒ නිසා එහෙම. ඒ වගේම තමයි අපි S2 දෙකට පේන ඒවත් එහෙම. ඒකත් යම්කිසි සංඛ්‍යාත පරාසයක් තියෙනවා. අපිට මේ S2 දෙකට පේන ඒවත් තියෙනවා. මේ හරිය නොපෙනෙන ඒවත් තියෙනවා. එන්න පුළුවන්. දැන් ඕගොල්ලෝ වැඩි යෝන්නේ ඕගොල්ලෝ දැක්කනේ සර් හොල්මන් කරපේ පන්දිය පටන් ගත්ත වෙලේ වෙලාවට මේ රෙකෝඩින් එකට අවුන්නේ. ඒක කලින් කොටසේ තියෙනවා. ඔයා දැක්කේ නැහැ ඒකනේ. ඕ මෙහෙම ඉන්නවා. ඒගොල්ලන්ට මේ පැත්තෙන් පේන්නේ මේ මම මෙහෙම ඉන්න එක පරම අතුරු දාන් වෙනවා. ආයේ අතුරු දාන් වෙනවා. එහෙම පෙවුනා. පැහැදිලිද? එහෙම වුණා. ඒ වගේ ශ්‍රව්‍ය පරාසයේ තියෙන කේස් එකක්. සබේරේ දෘශ්‍ය පරාසයේ තියෙන හිම පෙනෙන සහ නොපෙනෙන සීමාව. ඒ නිසා ඒකෙත් ඒක කොහොමද කියලා මම ගණන් බිනුම් දන්නේ නැහැ. ඒක විද්‍යාඥයන් ගැන සීමාවක් ඇති. නමුත් ඇහැට නොපෙනෙන යම් කිසි සීමාවක් තියෙනවා. ඒ වගේ තමයි මයින් වේස්. සිතිවිලි වලට තරංගාකාරයේ නිකුත් වීමක් සිද්ධ වෙනවා. හරිද? ඒ කියන්නේ අපි දැන් මේ වෙලේ හිතනවා එහෙම මොකක් හරි සිතිවිල්ලක් හිතනවා නම් ඒ සිතිවිල්ල හිතනවා කියන්නේ මෙතනින් නිකුත් වෙනවා. එහෙම. ආ හිතනවා කියන්නේ මෙහෙම මයින්ඩ් වේව්ස් යනවා. මේකෙත් මයින්ඩ් වේව්ස් තියෙනවා. තේරෙනවද? මයින්ඩ් වේව්ස් මෙහෙම යනවා. ඒ කියන්නේ සිතිවිලි තරංග. දැන් ඔයගොල්ලෝ දැකලා තියෙනවද? සමහර වෙලාවට මිනිස්සු කියනවා මම දීපු අය ඕක කියයි කියලා. ඈ? වෙලා තියෙනවද නැද්ද ළමයි ඔයගොල්ලන්ට? වෙලා දිනස හරි සමහර වෙලාවට අම්මා කියලා මම දැනගත්තා නේ හැරෙනකොට ගුණා හැරෙන්නේ මොකටද කියලා කියලා සමහර වෙලාවට අම්මලාට කියන්න කලින් අම්මලා දන්නවා වැඩේ මොකටද ලෑස්ති වෙන්නේ කියලා නේ. ඒක අපි තුෂ්ණිම් බූත වෙනවා අම්මා කොහොමද එහෙම කියන්නේ කියලා. කොහොමද දැන් මේ කොහොමද කියන්නේ කියන එක තමයි මේ ඔප්පු කරන්නේ. දැන් කියන්නේ කොහොමද කියන එක තමයි ඔප්පු කරන්නේ. හරි ඉඳලා හිටලා අපිට කෝල් කරන්න හිතන්නේ අර දොර ඉන්න අයට. දොර ඉන්න අයට කෝල් කරන්න හිතනවා. ඕනම් මැරෙන්නේ නැහැ කියලා කියනවා ඒ වගේ නිසා සමාජයේ භාවිතා කරන වසන දැන් සමහරවිට අපි මේ ඉන්නවා ගෙදර ඉන්නවා මේ මතක් කරන කවුරු හරි එක්කෙනෙක්ව නේද මෙන්න මේ යමා එනවා දොර අරගෙන. හරි මේ එවිලෙන්නේ අපි කියන්නේ ඕනම් මැරෙන්නේ නැහැ මේ මතක් කරා විතරයි කියලා නේද. දැන් අර එහෙම වෙන්නේ වෙන පොඩි පොඩි සිද්ධියක් කියනවා නේද? අර මේකේ වරපතලම සිද්ධිය තමයි ටෙලිපති. කියන මේ තව කෙනෙක්ගේ මනස කියවීම හැකියාව. ඒක සාමාන්‍ය හැකියාවක් ඒක වර්ධනය කරගන්න පිරමිඩ උනේ. හරිද? ඒක වර්ධනය කරගන්න තමයි පිරමිඩ උනේ. එතකොට පිරමිඩ අවශ්‍ය නැහැ. දැන් මේ ගීසායි පිරමිඩේට ගියයි කියලා ඒක වර්ධනය වෙන්නේ නැහැ උනේ. පිරමිඩ ගේස් එක සම්බන්ධ වෙන තැන පෙන්නනවා. දැන් මෙහෙම තව මිනිස්සෙක් ඉන්නවා මේ ලෝකේ ඉන්න හැම මිනිස්සයාගේම මෙහෙම සිතේලි තරංග යනවා. හරිද?
සිතිවිලි තරංග යනවා. එතකොට මේකේ යම් කිසි සංඛ්‍යාතයක් තියෙනවා, ෆ්‍රීකවන්සි එකක් තියෙනවා මේකේ සංඛ්‍යාතය. හරි, මේ මෙයාගේ නිකුත් වෙන සිතිවිල්ල මොකක් හරි එකක් මෙන්න මේ මනුස්සයාට ග්‍රහණය කරගන්න පුළුවන් නම්, දැන් මේ වෙන සිතිවිලි තරංගේ මෙයාට මෙහෙම ග්‍රහණය කරගන්න පුළුවන් නම්, පැහැදිලි, අල්ලන්න පුළුවන්. දැන් මේ වෙලේ සුලක්ෂණ හිතෙන සිතිවිල්ල, හරිද, මට මෙතන ඉඳන් ග්‍රහණය කරගන්න පුළුවන් නම් අන්න ඔයාගේ මයින්ඩ් එක මම රීඩ් කරා. පැහැදිලි. දැන් අර වගේ ඉස්සලා අපි කතා කරපු සිද්ධි අහම්බෙන් සිද්ධ වෙන දේවල් කියවි, එක අහම්බු සිද්ධි අහම්බෙන් කියවල. දැන් අපි නිතර පුරුදු පුහුණු කරලා යම් කිසි මට්ටමකට આવත් මේ කියවන්න පුළුවන්. ඒ වගේ මනස පුහුණු කරපු කෙනෙක්ට මනසේ හැකියාවේ ගැඹුරේ හැකියාව වර්ධනය කරගත්ත කෙනෙක්ට පුළුවන් තව කෙනෙක්ගේ සිතුවිලි තරංගවල ෆ්‍රීකවන්සි එක අල්ලන්න. හරිද? ෆ්‍රීකවන්සි එක අල්ලන්න පුළුවන්. ඇල්ලුවොත් මෙයා දන්නවා මෙයා හිතපු දේ. එතකොට ගොඩක් ඈත ඉන්න කෙනෙක්ට එහෙම පණිවිඩ යවන්න පුළුවන්. ඕන්න ඕනේ. එයා පුද්ගලයා දන්නවා, පුද්ගලයා ගැන හිතන්න ඕනේ. මසම් මේක කරපන් කියන්නේ විතරයි තියෙන්නේ. ඔන්න මේමයි සීන් එක, දැන් ප්ලෑන් එක. එතකොට රේඩාර් මොන ෆෝන් මොනවටත් අහු වෙන්නේ නැහැ. හරිද? කිව්ව වැඩි මේකයි කරන්න තියෙන්නේ කියලා හරි මටන් කියලා එයා ඇවිත් රිප්ලයි එක දෙනවා. කවුරුත් දන්නේ නැහැ රිප්ලයි එකක් දෙනවා මෙයාටත් අහු වෙනවා. මේ දෙන්නට ඒ හැකියාව උපරිම තියෙනවා. මේ එළියට පිටත් වෙන සිතිවිලි තරංග ග්‍රහණය කරගැනීමේ හැකියාව. ඒක වර්ධනය කරගන්න කොහොමද කියලා මම පොඩ්ඩක් කියන්නම්. එහෙම ග්‍රහණය කරගන්න. එතකොට ටෙලිපති සිද්ධ වෙන්නේ ඔන්න ඔහොම. පැහැදිලිද තමයි? දැන් අර එන මනුස්සයා, දැන් අපි හිතමු ඔය ගෙදරට හම්බෙගෙන එන මනුස්සයා ඉන්නවනේ. ඒ මනුස්සයා එන ගමන් හිතේ තින්නේ, ආ දැන් මම යන්නේ සුලක්ෂණලා ගෙදරට, අල්ලගන්නේ සුලක්ෂණ, මම ළඟ ඉන්නේ සුලක්ෂණ, මං දැන් සුලක්ෂණලා ගෙදරට යනවා, මම සුලක්ෂණට මොනවද ගෙනියන්නේ. පැහැදිලිද? එතකොට සුලක්ෂණ ගැන හිතේ හිතන යන්නේ, ඒ ගෙදර ගැන හිතේ හිතන යන්නේ. පැහැදිලිද? එතකොට මෙතනින් නිකුත් වෙන සිතුවිලි තරංග ටික යන්නේ කොහෙද? අපි ගෙදර. ඔව්, නැසි අපේ ගෙදරට. ඔව්, උදේ ඔයා ගෙදරට තමයි. හරිද? එතකොට ඔයා ගෙදරට ඉන්න කෙනෙක්ට නිකමට ඒක ග්‍රහණය වෙනවා. නිකමට වගේ නේ අහමු සිදුවීමක්. එතකොට මතක් වෙනවා, මම මතක් කරනවා. දැන් මමනේ දැන් යන්නේ. හරිද? මම මතක් කරනවා සර්. සර් කාලෙකින් කතා කරේවත් නැහැ, මේ දැක්කවත් නැහැ. හැබැයි මොනවා වුණත් කියලා මොනවා හරි කියනවා ඉතින් කොබයිනවා මට. බැලපු ගමන් මම එනවා ගෙදර අරගෙන. ආවගා නේද? එතකොට තමයි කියන්නේ අර කියන කතාව. ඒ කියන්නේ මෙහෙන් යන එක එහෙට ග්‍රහණය වෙනවා අහඹු ලෙස. නෝ තමයි අහඹු ටෙලිපති. තේරුණේ? එතකොට අහඹු නැති ටෙලිපති කරන්න නම් පිරමිඩ ඕනේ. අහඹු නැති ටෙලිපති කරන්න පිරමිඩ ඕනේ. ඔයාලා දන්නවා පිරමිඩ. පිරමිඩ දන්නවනේ ගීසායි පිරමිඩ තියෙනවා. සෙල්ලන්නේ නැහැ ගීසායි පිරමිඩ කියන්නේ. හරිද ළමයි? ඒ මහා පුදුම සාක්ෂරයක් තියෙන්නේ. පුදුම සාක්ෂරයක් තියෙන්නේ. පිරමිඩ තුනක් එක දිගට තියෙනවා. ඒක අර තාරකා මණ්ඩලයක් එක්ක සමපාත වෙන විදිහට හදලා තියෙන ඒවා මහා සාමාන්‍ය දෙයක්. දැන් මේ පිරමිඩවල පස්සේ තමයි, හරිද? දැන් මේවා තියන් හරියද මේ සිතිවිලි තරංග වගේ කේස් එක. මේ හරියේදී සිතිවිලි තරංග වල කම්පන සංඛ්‍යාතය වැඩි. මේ පේනනේ පරාසය වැඩි කම්පන සංඛ්‍යාතය. කම්පණ වෙන වැඩි. මේ හරියට යන ඉන්නේ කම්පන සංඛ්‍යාතය මොකද වෙන්නේ ළමයි? මොකද වෙන්නේ ළමයි? මේ හරියට එන්නේ කම්පන වෙන ප්‍රමාණය. දැන් මේක කම්පන වෙනවා කියලා හිතමු. එන්නේ කම්පන වෙන දුර මොකද වෙන්නේ? පරාසය උඩට යනකොට මොකද? අඩු වෙනවද වැඩි වෙනවද? ඔන්ලයින්ල අඩු වෙනවනේ. අඩු වෙනවනේ. එහෙනම් මේ කම්පන පරාසයන් අඩු වීමේ රහස තමයි මේ. පැහැදිලි? ඇයි මිනිස්සු හැමෝටම තව මිනිස්සුගේ මනස සම්පූර්ණයෙන්ම කියවන්නේ? හේතුව තමයි මිනිස්සුන්ගේ මනසේ තියෙන හැම මනුස්සයෙක්ගේම සිතිවිල්ල තියෙන කම්පන පරාසය වැඩි. කම්පන පරාසය අඩුමුත් අපිට හිත කියවන්න පුළුවන්. අඩු වුණොත් පුළුවන්. ශාස්ත්‍රකාරයන්ගේ එහෙම නෑ, ඒක වෙනම ශාස්ත්‍රකාරයන්ගේ එහෙමද කියලා අඩු වුණොත් අනුන්ගේ හිත කියන එක වෙනම ටෙක්නික් එකක්. ඒක මම දවසක පන්තිය කියලා දුන්නා. ඒක පස්සේ දවස ගන්න. මොකද ඒකට ඒ ශාස්ත්‍රකාරයන්ගේ පවුල එක්කෙනෙක් ඇවිල්ලා අපෙන් ඔක්කොම අහගෙන යනවනේ.
ඒ කියන එක ලඟ යනවා. දැන් අන්න ඒක ඔප්පු කරලා කියන්නත් එපා ඇති. දැන් ඔයා කියන කතාව ඔප්පු කරලා කියන්න ඕනේ. තේරෙනවද? පවුල් එකෙක් කැවිලා හගෙන යනවා එහෙම සීන් තියෙනවා. තව සීන් ටිකක් තියෙනවා. හරි. ඒක වෙන වෙලාවකට කියලා දෙන්නම්. ඌක දවසක් ළමයෙක් කැවුවා 9 වසර ළමයෙක්. මයිවස් පැහැදිලි කරලා දුන්නා එහෙම සිද්ධ වෙන හැටි. හරිද? සයන්ටිෆිකලි මම ඔප්පු කරලා පෙන්නනවා ඒක කොහොමද වෙන්නේ කියලා. දැන් මේක තියෙනවානේ කම්පන සංඛ්‍යාතයේ කතාව. දැන් මට මේක උගලන්ට එන හැටි කිය. මේ කම්පන සංඛ්‍යාවේ අඩු වෙනකොට හිතේ තියෙන ශක්තිය වැඩි වෙනවා. දැන් හිතක තියෙන ශක්තිය වැඩි වෙනවා. දැන් අපි ඉතින් මෙහෙම තියෙනවා නේද? හරි. හිතේ මෙහෙම ගැඹුරට යන ගැඹුරට යන හරිද? හිතේ ශක්තිය මේ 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 උඩු හිත වගේ. උඩු හිතේ මේ පරාසය වැඩි. මේ හරි කැළඹිල්ල වැඩි. දැන් ඔයගොල්ලෝ නිකම් හිතන්න ඔයගොල්ලන්ට මම දැන් අර බ්‍රේන් පවර් ප්‍රෝග්‍රෑම් එකෙත් කියපු දේ තමයි දැන් මේ වෙලේ ඔයගොල්ලන්ට නිකන් අමුතු සැහැල්ලුවක් රිලැක්ස් එකක් පරිසරයේ නිවිලා වගේ පේනව නේද? ඇයි? යක්කු ඇහැරලා මිනිස්සු මහරෑ නිසා. ඔව් නෑ නෑ මහරෑ නිසා. යක්කු ඇහැරලා මිනිස්සු මුදි. ඒක තත්ත. හරි. අංකුරාට පේන්නේ මිනිස්සු සෙට් එකම මුදි. ඈ නැත්තම් කොයි විදිහ දඟල දඟල ඉන්නේ අරක ප්ලෑන් කර කර මේක ප්ලෑන් කර කර හෙට මොකද්ද කරන්නේ? එක්කෝ වලියක් එක්කෝ ගේමක් නේද? කොහොමනේ? දැන් උදේ නැගිට්ට ගමන් නේද? තදියම පටන් ගන්න උදේ නැගිට්ට වෙලේ ඉඳන් නේද? ඈ ඒ දවසේ ප්ලෑන් එක දැන් හෙට උදේ නැගිට්ට ගමන් නේ ඉස්කෝලේ යන්න දුවන්න ඕනේ. අක මේක සපත් දෙක පොලිස් කරලා නේ නේ එන්න උදේ නැගිට්ට ගමන් චුට්ටසේ එන්න නේද? අපි හිතන පතන වේගේ වැඩි. ඒ පුදුම වේගයක් තියෙන. ඊට පස්සේ දවල් වෙනකොට අවුවත් සැර වැඩි. ඒ යස්. ආ? පාරවල කලබල වැඩි. කියන්නේ එච්චරටම කලබලයේ කියන එක. ඒ නිසා කම්පන සංඛ්‍යාතයන් වැඩි උදේ ඉඳන් ක්‍රමෙන් උදේ ඉඳන් කම්පන සංඛ්‍යාතය වැඩි වෙලා වැඩිලා ආය හවස වෙනවා. හවස වෙනකොට අඩු වෙනවා. රෑ වෙනකොට සෑහෙන අඩු වෙනවා මිනිස්සු ටික නිදි. ඒකෝටි හිතේ කියන්න පුළුවන් නෑ. ඒක හැම වෙලාවෙම කම්පන සංඛ්‍යාතය මේ මට්ටමේ තියාගන්න පුළුවන් කියන විතර ඒක කරන්න පුළුවන්. ඔබගේ හැම වෙලාවෙම කම්පන සංඛ්‍යාතය මේක තියාගන්න බෑනේ අර දවල් කාලෙත් නේ අච්චර ලොකු මේකක්වත් ඇතුලේ පැහැදිලි. ඒක ලොකු පරාසයක තියෙන එකක් මේ මෙතනට එන්න එක. ඒකනේ සෑහෙන ප්‍රැක්ටිස් කරන්න ඕනේ. දැන් මේ වෙලාවේ හරි පරිසරය නිහඬයි නිවිලා නේද? ඒ නිවිච්ච පරිසරය ඇතුලේ සිතිවිලි වල මේ තරංග දැන් මෙහෙම හිමිලුත් නෙමෙයි සමහර තරංග යන්නේ හොඳේ. සමහර තරංග මෙහෙම හිමියෙන් යනවා. සමහර අයගේ තරංග මෙහෙම යන්නේ. හරිද? කාට හරි බයිනකොට එහෙම එන සැරට යන්නේ. එහෙම ඉත්‍රි දෙන මොනවා හරි කියන වෙලාවලට ඒ නිසා ඒ අර සම්පූර්ණ මිනිසුන්ගේ තරංග ගමන් කිරීම සෑහෙන අඩාල වෙලා තියෙන නිදාගත්තට පස්සේ. ඒ නිසා පරිසරය නිවිලා. එතකොට මෙන්න මේ මට්ටමට යනකොට සිතිවිලි වල කම්පන පරාසය අඩු කරන්න පුළුවන්. තමන්ට හැම මොහොතකම හරි යම් කිසි මට්ටමකට අඩු කරන්න පුළුවන් නම් ඔයාලට හරි බොහොම ලේසියෙන් ඔය විභාග මානසිකත්වය කියන්නේ සිම්පල්. විභාගේ ඒ කියන්නේ ඔය විභාග කියන දේ ගණන් ගන්නෙත් නැහැ. ඒකෙදි මේ ප්‍රශ්නයකට බය වෙන්නෙත් නැහැ. තේරෙනවද? ප්‍රශ්නයක් දැක්කම පොඩක් ඩඩක් ගන්න එහෙම සිතිනා නේද? උගලන්ට එහෙම සමහර ප්‍රශ්න කිව්වොත් එහෙම ඉරන්ත පේපර් එක පළවෙනි දවසේ ගිය ගමන් උඩ නිකන් අර චකිතයක් ඇති වෙනවා. ඒ වගේ චකිත කියන ඒවා නෑ එන්නේ නෑ. අන්නේ එන්නේ නැති මට්ටමට එන්නේ චකිත එන්නේ කම්පන සංඛ්‍යාතය වැඩි නිසා. සිතිවිලි වල. ඇයි මේක ඩඩක් ගන්න මේක වැඩි හાર્ට් රේට් එක වැඩි. හાર્ට් රේට් එක වැඩි වෙනවා කියන්නේම සිතිවිලි වල කම්පන සංඛ්‍යාතය වැඩි. පැහැදිලි? එහෙනම් කම්පන සංඛ්‍යාතය අඩු කරන්න ප්‍රැක්ටිස් කරන්න. ඒක දවසෙන් කරන්න බෑ, දෙකෙන් කරන්න බෑ, සතියෙන් කරන්න බෑ, මාසෙන් කරන්න බෑ, අවුරුද්දෙන් කරන්න. ඒසි එකට. හැබැයි ටික පුරුදු කරොත් සෑහෙන දේවල් අවබෝධ කරගන්න පුළුවන්. එතකොට කම්පන සංඛ්‍යාවට අඩු වෙන්න නම් මිනිස්සු ඕගොල්ලෝ දැකලා තියෙනවා මෙන්න මේ ඉඳගෙන ඉන්නවා. මෙන්න මේ කකුල් දෙක තියාගෙන මෙහෙම ඉඳගෙන ඉන්නවා නැතුව තියෙනවා. මොකද්ද මේකට කියන්නේ? නැද්ද පරිදි? භාවනා යෝගී. බද්ධ පරයන්කේ. නේද? කකුල් දෙක මෙහෙම තියාගෙන ඉඳගෙන ඉන්නවා. නේ? ඉඳගෙන ඉන්නකොට බලන්න යට ත්‍රිකෝණයක් හැදෙනවා මෙහෙම. කකුල් දෙක මෙහෙම තියාගත්තම යට ත්‍රිකෝණයක් හැදෙනවා.
කිස මුදුනත් එක්ක මේ ටික යාල කරාම හැදෙනව මොකද්ද? පිරමිඩ. පිරමිඩයක් හැදෙනවා. එතකොට පිරමිඩයේ ශක්තිය උපරිම වෙන තැන තමයි මුදුන කම්පන සංඛ්‍යාවට අඩු වෙන තැන. එතකොට මිනිස්සෙගේ සිතීවි තරංගවල කම්පන සංඛ්‍යාවට එයා සිතීවි සිතීමේ වේගය නතර කරනකොට එයාගේ මෙන්න මෙතනේ තමයි සියලු අර ශක්ති හරි මොකක් හරි වෙන්නේ ශක්තිය කියන්නේ අමතු අර සිතුවිලි තරංගවල අර මුදුන ක්‍රියාත්මක වෙන්නේ මෙතනට ඔළුවේ හිසට මෙතන මෙතනට ක්‍රියාත්මක වෙන මෙතන තමයි මුදුන තියෙන්නේ මෙතනින් යම් කිසි දේවල් දැනීමේ හැකියාවන් අවදි වෙන කට්ටිය ඉන්නවා මුදු විදියට ඒයට එයට යම් යම් පරාසයන් එනවා මෙන්න මෙතනට වෙනකන් තියෙන මෙතන උපරිම ශක්තියට යන දෙනාට මේ උපරිම ශක්තියට යන දෙනාට එයාට පුළුවන් මෙන්න මේ වගේ මයින්ඩ් රීඩින් කරන්න. එහෙනම් පිරමිඩ ගොඩනැගිලා තියෙන මෙන්න මේ සිස්ටම් එක හරහා අර ස්වභාවධර්මයේ යම් කිසි ශක්තියන වල සමතුලිතතාවය ඇති කරන්න. එහෙම නැත්නම් අන්තරීක්ෂර ඒ කියන්නේ නැත්නම් මේ පෘථිවියෙන් පිට දේවල් අතර යම් කිසි සංඥාමය ගනුදෙනුවක් කරන්න පුළුවන් හැකියාවක් කරන්න මේ වගේ දේවල් අතීතයේදී නිර්මාණය කරලා තියෙන මොකද දැන් වර්තමානයේ ගත්තොත් එහෙම ඕගොල්ලෝ දකින්නනේ සංඥා කුළුණු කියලා. සංඥා කුළුණු වල තියෙන මෙහෙම නේද සංඥා කුළුණු වල ටවර් වල උඩ එහෙම නිකන් ත්‍රිකෝණයට වගේ උඩට මේ හදන්නේ මුදුනට වෙන්නේ උසට වෙන්නේ ඒ සිග්නල් යන්නේ එතකොට තමයි ලොකු ගනුදෙනුවක් කරන්න පුළුවන්. ඉතින් මේ මේවා හැදුවේ පිරමිඩාකාර දේවල් හැදුවේ මෙන්න මේ පිරමිඩ ගත වෙච්ච මිනිස්සු අතීතයේ. මනසේ ශක්තිය කියන දේ. ශක්තිය තියෙන්නේ සෑහෙන ගැඹුරට යනවා. ගැඹුරට යනවා නේද? ගැඹුරට යනවා නේද? ඒ ශක්තිය ගොඩාක් ගැඹුරු ශක්තිය වැඩි. ඒ පරාසයන් අනුව ඒ කෙනාගේ හැකියාව වෙනස්. තේරුණානේ? බහුතරයක් කරන්නේ බහුතරයක් කරන්නේ උඩ ස්පර්ශ කරගෙන ඉන්නේ. ඒගොල්ලන්ට බ්‍රේන් පවර් ප්‍රෝග්‍රෑම් එකේ මම බලපු අයට තේරෙන්න ඇති. ඒකේ ඔයගොල්ලන්ට මම මයින්ඩ් රිලැක්සින් කිය මියුසික්ස් වගේ එකක් දීලා තිනු. ඒවයි වුවාම අර කම්පන සංඛ්‍යාවේ අඩු වෙනවා. හරි? විනාඩි 5ක් ආවෙ කියන 10ක් ආවෙ කම්පන සංඛ්‍යාවේ අඩු වෙනවා. ඒතකොට රෑට නිදා ගන්නකොට තද වෙලා නෙමෙයි නිදා ගන්න. නැත්තම් හැමෝම නිදාගෙන තද වෙලායි. දවසේ වෙච්ච සිතුවිලි අරවා මේවා එක එක දේවල් එක්ක හැලහැප්පිලා හැලහැප්පිලා සෑහෙන මේවා ටයිට් වෙනවා. රිලැක්ස් වෙනවා. රිලැක්ස් වෙනවා. ලූස් වෙලා තමයි නිදාගන්නේ. එතකොට තද වෙලා නිදාගත්තොත් උදේටත් තද වෙලා නැගිටින්න. ගොඩක් අයට එහෙම මේ ඉතින් මේකේ මේ උඩත් එක්ක ස්පර්ශ වෙන අය නැතුව පොඩ්ඩක් ඇතුළට බහින්න කියලා කියන්නේ ඇතුළට බැස්සොත් එහෙම ඔය සමහර ඔය අපිට කියන විභාග මානසිකත්වයන් නෙමෙයි එච්චර ලොකු බය හිතෙන දේවල් නෙමෙයි බොහොම සරලව ගිහින්න කියලා එන්න පුළුවන්. මොකද සමහර බය වුණාම දන්න දේ තියාගන්න බැරි වෙලා එනකත් ඉන්න උගලන්ට අත්දැකීම් ඇති විභාග ලියපු කට්ටියද සමහරවිට මේ දන්න හොඳටම ඒක මට නම් හොඳටම වෙලා තියෙනවා මේ දන්නවා කන්ෆියුස් වෙලා මොකද ඒ දවස්වල එච්චර මේ වගේ නම් අවබෝධයක් තිබෙන්නේ පසු සෑහෙන ලොකු ගවේෂණයක් කරලා දේවල් ගවේෂණය කරලා හොයාගත්තට පස්සේ දැන් උගලන්ට මේවා සරලව කියලා දෙන්න එක එක ක්‍රමවලින් හොයාගත්තා මේ ඒවා තමයි හරිනේ. පිරමිඩ ඔය පිරමිඩ නිර්මාණය වුණේ මේ වගේ මිනිස්සු හරහා. ඒක අපිට භාවනා කරනවා කියලා කියනවා. නමුත් ඒක නැතුව අපි බොහොම සරලව කියන්නේ මේ මයින් රිලැක්සින් නේද? සිතිවිලි වල වේගය පොඩ්ඩක් රිලැක්ස් කරගන්න. රිලැක්ස් කරගන්න පුරුදු කරාම අර ස්ට්‍රෙස් කියන එක නැති වෙනවා. ස්ට්‍රෙස් කියන එක අඩු වෙනවා. ස්ට්‍රෙස් කියන එක අඩු වුණාම ඕනම දෙයකට බොහොම සැහැල්ලුවෙන් මුහුණ දීමේ හැකියාව වර්ධනය වෙනවා. ඇති නේද අදට? ප්‍රශ්න තියෙනවා. ඔයගොල්ලෝ හිතන්න බය වෙන්නේ හොඳේ පිටු ගාම කතාවකින් තම වෙන්න පුළුවන් නෑ බය වෙන්න කවුරුත් ඉස්ස. එතකොට සද අපි කවුරු හරි ගැන හිතුවොත් ඒක යාට තේරෙනවා. සමහරුන්ට ඒක ඒ කියන්නේ මේකේ යම් කිසි ශක්තියක් කියන කෙනෙක්ට ඒක තේරෙනවා. තේරෙන්නේ? ඒ කියන්නේ අර ඉස්ස අපි දැන් කවයි මතක කරලා තින් අර යාට කිබුහුමක් ගියාම ඒ වගේ මොකක්ද? ඒ වගේ ඒ කියන්නේ දැන් අර ඒක ජන විඥායේ තියෙන එකක් නේද? ඒක අතීතයේ ඉඳන් පැවතාපු ජනශ්‍රුති කියලා දේවල් තියෙනවා. ජන ප්‍රවාද ජනශ්‍රුති ඒ කියන්නේ අර අපි දැන්
අතීතයේ නම් පැවතියාගෙන යම් කිසි දෙයක් නියමක කියමු මේ කතාව නේද? කවුරුහරි මතක් කරන්න කියලා නේද? නැත්තම් කවුරුහරි වැන්නහම කිඹුමක් කියලා. දැන් ඔබ කියන්නේ කවුද? වර්තමානයේ ඉන්න අය නෙමෙයි. අපි අතීතයේ ඉන්න අම්මලා ඒ අයගේ පෙර පැවතිච්ච නේද? මේ ආච්චිලාගේ පරම්පරාව නේද? නමුත් ඒකේ යම් කිසි දැන් ඔය අතීත දැනුම් පද්ධතියේ දැන් ඉන්න මිනිස්සු ඒක නිකන් අර හනමිටි අදහස් කියලා තල්ලු කරාට එවේ අමුතු සත්‍යයන් තියෙන එක හරියට හොයාගෙන ඉන්නේ. අමුතු සත්‍යයන් තියෙන ඒවා ඒව මොහ අසාමාන්‍ය. ඒව කිව්වොත් ඒ දැන් මේ මේ වගේ එකක් කිව්වොත් ඒක ඇත්තටම නිකන් විහිළුවට ලක් වෙනවා නේ. ඈ ඔව් හච්චින් යන්නේ එක්ක ඈ දූවිල මොන හරි ගිහිල්ලා ඔය වගේ කතන්දර එහෙම තියෙන නැත්නම් ඒක වාතය කැළඹිලා මේකේ නේ වාපිට සෙම් අසමුතු යුද්ධ වෙලා එහෙම වෙලා කියලා කියන්නේ. නමුත් අරකේ යම් කිසි දෙයක් තියෙන පුළුවන්. දැන් අපි දන්නවනේ දැන් ඔගොල්ලෝ දැක්කේ නැහැ නේ ඔළුවේ මෙහෙම තරංග එළියට පිට අද වෙනකන් දැක්කේ නැහැ ඔළුවේ නේ මෙතනින් පිට වෙන තරංග ටික ඔයගොල්ලන්ගේ මේක ගිහිල්ලා අර වගේ අර තැනක කෙනෙක්ට එහෙම මේ එයාට මතක් වෙනවනේ. ඒ වගේ දෙයක් අර ඇහැට නොපෙනෙන සීමාව යම් කිසි තරංග මේ ගමන් කිරීමක් නෙවෙයි. ඒ ගමන් කරන තරංගය ගිහිල්ලා අදාළ පුද්ගලයාගේ තේරෙනවද ඉන්ද්‍රියට ඒ කියන්නේ ශරීරයට වැදුනොත් මේක යම් කිසි ඒ වගේ නිකන් සංඥාවක් දෙන්න හැකියාවක් ඇති. එහෙම වෙන්නේ නැති. පුළුවන් නේද? තේරෙනවද? ඒවා තීතේ ඉඳන් ආපු යම් කිසි මේ හර පද්ධතීන් කියලා දකින්න පුළුවන් ද බැලුවද? පැහැදිලිද? මේ සබහා ධර්මයේ කියන්නේ හරි අසාමාන්‍යයි ළමයි. ඉස්සර හිටපු සමාජවල ගොවි මහත්තුරු කියන්නේ අපිවත් දන්නේ නැති මේ මම මේ ගොමු පොඩි සුළු දෙයක් දන්නේ. නමුත් ඔය ගොවිතම සම්බන්ධව තියෙන විද්‍යාව කොච්චර අතිශය දියුණුද කිව්වොත් දැන් ඔය තියෙන විද්‍යාව කියන්නේ මේ අතීතයේ තිබ්බ ගොවිකම් සම්බන්ධ කෘෂිකර්මන්තය සම්බන්ධ විද්‍යාව. තේරෙනවා තනිකර සබහා ධර්මයත් එක්කමයි. ඒ කියන්නේ ඉස්සර වගේ කාලගුණ දෙපාර්තමේන්තු තිබ්බනේ. තේරෙනවා ඒගොල්ලෝ සමාජාලාට මෙහෙම පිදුරු ටිකක් මෙහෙම උස්සලා එහෙම අතාරනවා. ඒකට බුලංග යන දිශාව බලන්න. ඒක එක විදියක්. ඒක ඇතුළතදී බුලංගේ වේගය ඒගොල්ලෝ නිර්ණය කරගන්න. ඊට අමතරව ඒගොල්ලන්ට දැන් මේ බුලඟක් හමනකොට බුලඟේ සීතල උණුසුම් දෙකම තියෙන බුලඟ තියෙනවානේ. සීතල බුලඟ තියෙන උණුසුම් බුලඟ තියෙනවා. ඒ සමහර බුලඟ අනුව කියන හෙට වහිනු. හෙට අවසර වහිනු. තව සතියෙන් බලන්න වහිනු. හරියටම හරි. ආරගුණ විද්‍යාවට අල්ලන්න පුළුවන් එහෙම නෙමෙයි. සර්. ඔව්. දැන් ඉන්න පරණම කියන්නේ දැන් ඉන්න ආචල සීයලත් කියනවනේ නිකන් හස දිහා බලලා ඔන්න තාටියකින් වහීවි අද වහී හෙට වහී කියලා. වෙනමනේ. ඒගොල්ලෝ ඒ කියන්නේ ඒ ස්වභාව ධර්මයේ කියවීම අඳුරනවා. දැන් වෙලා තියෙන්නේ දැන් වර්තමානයේ වෙලා තියෙන්නේ බෞද්ධරයකට ළමයි සියලු දෙනා හැමෝම දෙමෝපිය මේ අවුරුදු 40ක නෙමෙයි අවුරුදු 100ක ඉඳන් ওই පරිවර්තනය වෙන්න ගන්නෙ. ටික මේ ස්වභාව ධර්මයේ කියවීමෙන් ඈත් වෙලා මේ තාක්ෂණයේ නිකන් කරපින්නගෙන තාක්ෂණය පමණක් කරපින්නගෙන දැන් අපි මේකෙන් උදව් ගන්න ගමන් අරවත් කර දෙක බැලන්ස් කරගන්න ක්‍රමයක් තමයි හොයන්න ඕනේ. තාක්ෂණයේ වටිනවා මේ විදිහට අපිට. පැහැදිලිද? දැන් ඔයගොල්ලන්ට උගන්නන්න මට මේ හැරෙයි නම් පුළුවන්. හැබැයි දැන් අතීතයේදී ඒක නෑ ඒක වෙනස්. දැන් කාලෙන් කාලේ හැමදේම වෙනස් වෙන නිසා. නමුත් අර ස්වභාව ධර්මයත් එක්ක යන ගමන් මාර්ගය සම්පූර්ණයම අතහැරපු ගමන් වෙන්නේ මනුෂ්‍ය ජීවි මනුෂ්‍යයා කියන ජීවිය සම්පූර්ණයෙන්ම අතුරුදහන් වෙන විදිහක් වෙන්න පුළුවන්. එහෙම ගහ කොළ වැල අනිවාර්යෙන් ඕනේ. එහෙම නැතුව අපිට කන්න බොන්න හම්බෙන්නේ නැහැ නේ. තාක්ෂණය තිබ්බට, කම්පියුටර් තිබ්බට, ලැප්ටොප් තිබ්බට, ගෙවල් අතර තිබ්බට හැමදැනු නේද? ඒ හැමදේම අපේ පෝෂණය මොකන්ද? ඇල ගහ කොළ වැල ඇල දුල නේ. ඒ වැයෙන් ලැබෙන දේවල් තමයි මේවා සම්පූර්ණයෙන් පෝෂණය කරන්නේ. ආයි මේ වෙන් ඒවටම තමයි යන්නේ අදාළ අපද්‍රව්‍ය නේ. ආයි ඒව තමයි නේ මේව කැරක් කැර කියන්නේ. එතකොට ඒක ආරක්ෂා කරගෙන කරනවා නම් ඒක කියවීම ඉගෙන ගන්න පුළුවන් නම් සෑහෙන වටිනා දෙයක්. ඒව ගැන දන්න ගොඩාක් අය ඉන්නවා. ඉතින් ඒව කතා කරනවා කතා කරන නමුත් පැන නැහැ. මොකද ගොඩක් අය දුවන්නේ මුදල් පස්සේ පස්සේ දීන එක තමයි. තණ්හා පස්සේ දීන එක ලොකු ගැටලුවක් තියෙනවා. ඕගොල්ලන්ට අපිට හැමදේම ඔන්න හරි ආසයි ඒව ගැන ගොඩක් අධ්‍යයනය එහෙම කරන අය දිහාම බලන් ඉන්නොත් අහනවා කියවනවා මේ
අතීතය හෙළ කෘෂිකර්මය අතීතය හෙළ වෙදකම උගුල සෙල්ලම් කියලා හිතන්න එපා. දැන් මෝචරි සිස්ටම් එකේ තියෙන්නේ මේ මොනවද? බටහිර වෙදකමේ තියෙන මෝචරි සිස්ටම්. ඒතර බටහිර වෙදකම සම්පූර්ණයෙන්ම බැහැර කරන්න බෑ. පැහැදිලිද? ඒක දැන් අතීතයේ බටහිර වෙදකම කියන එක තිබ්බේ නැහැ. ලංකාව. නාරියා ප්‍රසව ප්‍රශ්න වලට වෙනම හිටියා ඒව ගැන දන්න අය. පැහැදිලිද? දැන් ඒ අය ක්‍රමයෙන් නැති වෙලා ගිහිල්ලා දැන් ඉතින් නාරියා ප්‍රසව සඳහා ඉතින් ළමයි හම්බ වෙන්නේ හොස්පිටල් එකට යනවා. සීසර් හරි මොකක් හරි. ඒ නිසා ඒව වැදගත් තියෙනවා. වැදගත් කන් තියෙනවා ස්කෑන් එකක් කරගන්න. නමුත් බලන්න දියවැඩියා කොලෙස්ටරෝල් රුධිර පීඩනය ඔය වගේ ප්‍රශ්න තියෙනවානේ. ඈ ඕල්ඩ් දෙන බෙහෙත් ටික ගත්තොත් එහෙම හරි සම්පූර්ණයෙන් සුව වෙන බෙහෙත් දෙනවද? රතියෙන් මාසෙන් දෙකෙන් අවුරුද්දෙන් සුව වෙන බෙහෙත් දෙනවද ළමයි? අපේ අම්ම නැති වුණානේ ඔයගොල්ලෝ දන්නවනේ ගිය සතිය. හරි. එයි අවසානයේ මගුල් ගඩු දෙක නරක් වෙලා. දැන් දැන් අවුරුදු 10කට වැඩි කාලයක් 20කට වැඩි කාලයක් 20ක් පිට තියෙන මොනවද බලන්නේ? දිය වැඩියා කොලෙස්ටරෝල් අදිරු දිරු වෙන්නේ. කෑම නිසා ඒ වැඩි කරගත්තා. කෑම නිසා. හරිද? කෑමක් වෙනස් කරන්නේ කෑම නිසා ඒ වැඩි කරගත්තා. ඒව නිසා මොනවද බොන්න උනේ? පෙති ටික බොන්න ඕනා. එහෙනම් පෙති වලින් කන්ට්‍රෝල් කරනවා විතරයි රුධිර සීනි කන්ට්‍රෝල් කරනවා ඉන්සියුලින් ගන්න කන්ට්‍රෝල් කරනවා. එහෙනම් ඒ පෙත්තත් එක්ක මනසාපික ලියා ගන්න අනිත් පැත්තේ මොනවා කරලා බගෝල් දෙක නරක් කරනවා. සීනි ප්‍රශ්න වෙ තියෙන හැමෝම ගුණ බේ දෙලි මනසාපික ලියා ගන්න ඉවරයි. ඇයි බගෝල් දෙක නරක් කරන දවස ගානේ මොන පෙත්තත් එක්ක? හැබැයි අතීතයේ තියෙන හෙළවෙදකමත් එක්ක ඒ ප්‍රශ්න දුන්නේ. ඇයි අපි කන්නේ සබහ ධර්මයේ ගහකොළ වැලේ ආහාර නේ? බෙහෙත් දෙන්නේ ගහකොළ වැලේ ඖෂධ වලින්. ඒ නිසා මේකට සයිඩ් ඉෆෙක්ට් නැහැ. අපි පැන්ඩෝල් පෙත්තක් බිදුවොත් සයිඩ් ඉෆෙක්ට් එක යනවා. මම පැන්ඩෝල් පෙත්තක් අද දුන්නේ නැහැ. උණක් හැදුනා. පස්පහම ගොඩ නැත්තා. අතමෝදල. අතමෝදල. අසමෝදල. නැති සිංහල බෙහෙත් වල වටිනාකම වෙනයි. පැන්ඩෝල් වල තියෙන මම කියන්නේ මේ කෘත්‍රිම සහ ස්වභාවික දේවල් අතර පරතරය ගොඩන කියන්නේ. උනක් හැදුනත් ගණන් ගන්නෙත් නෑ සත පහකට. මම ඇත්තටම මේ පෞගිය අවුරුද්දේ සුබල්ලෙක් කෑ ඉන්ජෙක්ෂන් එකක්වත් ගෑවෙ නෑ. මට පිස්සු නෑ උනේ. ඉන්ජෙක්ෂන් එකක්වත් ගෑවෙ නෑ සිංහල බෙහෙත් කරේ. එච්චරටම විශ්වාසයි. කියන්නේ ඒ අන්න ඒක තමයි. දැන් ඒව හොඳ නගා සිටේ වන්න කට්ටිය ගොඩනැගී කට්ටිය එහෙම උත්සාහ කරනවා නම් සිංහලයේ විද්දු මේ ගොඩක් හොඳ එහෙම උත්සාහ කරන වැඩේ තියෙන්නේ බටහිර වෛද්‍ය විද්‍යාව විසින් ඒකට ගන්න පහර වැඩි. එහෙම හරියට දේශපාලනය වගේ නේද? ඒසම ඔයගන් කතා කරන්න කියන තීරණ කතා කරන්න පුළුවන් නම් මොකද තමන් එකමට පහර ගන්න එක වැඩි ඉන්නේ ලංකාවේ. මොකද ඖෂධ ගෙන්නනකොට ප්‍රොමිස් ප්‍රමාණය වැඩි නේද? දැන් ඖෂධ මෙහෙ මිනිසුන් වල ලෙඩ කරනලා නේ කෘතිම ආහාර රටාවට උද්දරලා ලෙඩ කරනවා ලෙඩ කරනවා මිනිත් කරනවා ලෙඩ කර කෑම දීලා සල්ලි හම්බ කරනවා කෘතිම ආහාර. ඊට පස්සේ ඒකට බෙහෙත් ඒක හැදෙන ලෙඩ වලටත් බෙහෙත් දීලා සල්ලි හම්බ කරනවා. දෙක දෙවිදියට සල්ලි හම්බ කරනවා. ඊට අමතර මොකද්ද? රසායනික පොර ප්‍රශ්න. ඉස්සර රසායනික පොර ගැම්මනේ ළමයි මේ ඔය යුද්ධ කාලේ ඉතුරු වෙච්ච රසායනික ද්‍රව්‍ය දෙවන ලෝක යුද්ධ සංග්‍රාම කාලේ ඉතුරු වෙච්ච රසායනික ද්‍රව්‍ය ටික තමයි මේ ගෙනල්ල මම මේ වගේ මේවා ගහලා ඒ වගේ ගොළු පොඩ්ඩක් කෘෂිකර්මයට ගැලපෙන විදිහට හදලා අස්වැන්න ඩබල් කරලා දුන්නා ඉතින්. තියෙන ප්‍රමාණයට වැඩි. මේ මොකද වෙන්නේ අන්තිමට? දැන් තාමත් අනුරාධපුරේ ගියොත් වතුර බොන්න බෑ ළමයි. ටැප් වතුර බොන්න බෑ. ඉතින් ඒ වෙනම ෆිල්ටර් කරපු වතුර සල්ලි දීලා ගන්න ඕනේ. වගුවල ප්‍රශ්න. වතුර හරිනේ රසායනික පොර ගාලා පොළොව. ඉතින් අපි හැමදාම වතුර විසිරන. මෙතන ඔයගෙන කතා කරන්න පුළුවන් ළමයි එළිය වෙනකන් මොනේ? හරි ඇති නේද? ඒ වුණ 12 මාර වෙනකන් කතා කරා පොඩ්ඩක් ඕගොල්ලන්ට. අපතරදී සම්දාපි පටන් ගමු සම්භාවිතාව. එයා හැමෝටම උදෑසනක් නේ. තමයි නේද? Good morning. Morning sir. Good morning. Good morning. Hi boss. හරි හයි බෝන් යා නින්ද ගියානේ. හරි. එහෙනම් සම්දාම් වේ උලමයි. හයි බෝන් හැමෝටම. Hi boss sir.